මේ වීඩියෝ එක ඔයා YouTube එකේ බලපු හොඳම වීඩියෝ එක වෙන්න ඉඩ තියෙනවා. ඇයි මම එහෙම කියන්නේ? මේ වීඩියෝ එකෙන් මම ඔයාට ඉංග්‍රීසි පාඩම් 100ක් උගන්වනවා. ඒ කියන්නේ ග්‍රැමර් පාඩම් 100ක් එකම කොහොමද කතා කරන්න කියලා උදාහරණ 100 ගාණක් ඔයාලට පැහැදිලි කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි ඉල්ලීමක් තියෙනවා. බලන්න මෙන්න මේක. ඔයා මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා මේ channel එක subscribe කරලා නැතුව ඇති. බලන්න 140ක් විතරයි subscribe කරලා තියෙන්නේ. ඉතින් අපරාධේ ඔයාට වීඩියෝස් මිස් වෙන්න පුළුවන්. ඔයා දැන්මම පහළ තියෙන කළු පාට subscribe button එක click කරලා මේ channel එක subscribe කරලා තියාගන්න කියන ඉල්ලීමත් කරනවා වීඩියෝ එකට යන්න කලින්. ඒ වගේම පුළුවන් නම් ඔයා අනිවාර්යයෙන්ම comment එකක් දාගෙන යන්න. ඒක මේ channel එකේ grow එකට ඉතාමත්ම වැදගත්. අවසාන පණිවිඩය ඔයා තාමත් අපේ online පන්තියත් එක්ක එකතුනේ නැත්නම් ඉක්මනටම ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයා කැමති නම් ඔයා දැන්ම මෙන්න මේ නම්බර් එකට message එකක් දාලා පන්තියත් එක්ක එකතු වෙන්න කියන ඉල්ලීමත් ඔයාට කරනවා. එහෙනම් අදට කතා බහ ඇති වීඩියෝ එකට ගිහිල්ලා පාඩම් 100 වෙනම ඉගෙන ගමු. පොතක් පෑනක් අරන් සූදානම් වෙලා පාඩම් 100 වෙනම ලියා ගන්නත් try කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Lesson number 1. පාඩම් අංක 1. අපි මුලින්ම මේ වීඩියෝ එක ආරම්භ කරන්නේ will කියන පාඩමෙන්. හැම පාඩමක් එක්කම මම පැහැදිලි කිරීමක් අරන් එනවා. ඊට පස්සේ උදාහරණ කිහිපයකුත් අරන් එනවා. මේ වීඩියෝ එකෙන් ඔයාලට දල අදහසක් ගේනවා. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න, ලියන්න, වැඩ කරන්න අවශ්‍යම කරන මූලික පාඩම් 100 ගැන. ඒක නිසා ගැඹුරු විශ්ලේෂණයක් කරන්නේ නෑ මේ වීඩියෝ එකේදී. ඔයාලා පහලින් කමෙන්ට් කරගෙන යන්න ඔයාලට වැඩියෙන්ම ගැඹුරින් ඉගෙන ගන්න ඕන පාඩම් මොනවද කියලා. එහෙනම් අපි ඉගෙන ගනිමු will වලින් පටන් අරන් මොනවද මේ පාඩම් 100 කියලා බලමු. will වල තේරුම මොකක්ද කියලා මුලින්ම. අපි සරලවම will භාවිතා කරන්නේ කවුරු හරි පුද්ගලයෙක්. ඔයා කියලා හිතන්නකෝ ඒ මිනිස්සයා අනාගත කාලෙදි මෙතනින් එහා කාලෙදි මොකක් හරි කරයි. මෙයා කයි, මෙයා යයි, මෙයා එයි, මේ වගේ දෙයකදී තමයි අපි will භාවිතා කරන්නේ. මෙහෙම කිව්වට තේරෙන්නේ නැහනේ. අපි උදාහරණ වලින් බලමු. I will call a taxi for you. මං ඔයාට ටැක්සි එකක් කියන්නේ මොකක් හරි වීල් එකක් හරි වාහනයක් ටැක්සි එකක් කතා කරලා දෙන්නම්. I will අනාගත කාලෙදි කියන්නේ දැන් නෙමෙයි මං ඔයාට කතා කරලා දෙන්නම්. මේ පොරොන්දු ඉෂ්ට වෙන්නේ අනාගත කාලෙදි. ඒක නිසා තමයි will භාවිතා වෙන්නේ. I will call a taxi for you. One day I will know. දවසක මන් දැනගනීවි. අපි අර කියන්නේ මොනවා හරි දෙයක් මාත් ඉතින් දවසක ඔය ගැන දැනගනීවි කියලා. ඉතින් one day කියන්නේ කවදා හරි දවසක කියන එක. දවසක I will know අනාගත කාලයේ දවසක මං ඒක ගැන දැනගනීවි. one day I will know. We will bring it. අපි ඒක අරන් එන්නම්. bring කියන්නේ අරන් එනවා කියන එකනේ. We will bring it මේ අනාගත කාලෙදි කියනවා කියන එක. අපි ඒක අරගෙන එන්නම්. We will bring it. They will not agree on that. එයාලා ඒකට agree නැත්තම් එකඟ වෙන්නේ නැති වෙයි. මේ won't කියලා කැටි කරලා කියන්නත් පුළුවන්. පැහැදිලි වෙන්න තමයි will not කියලා දාලා තියෙන්නේ. එයාලා එකඟ වෙන එකක් නැහැ. අපි බලාපොරොත්තු වෙනවා ඒ විදිහට වෙයි කියලා අනාගත කාලයේදී. They will not agree on that. එයාලා ඒකට එකඟ වෙන එකක් නැහැ. lesson number 2. දෙවෙනි පාඩම තමයි මේ භාවිතා කරන්නේ කොහොමද? ඉංග්‍රීසි වලදී අපිට ගොඩක් තැන්වල භාවිතා වෙනවා. අපි බලමු මේකේ සරලම තේරුම මොකක්ද කියලා. මේ වල සරලම තේරුම තමයි කවුරු හරි පුද්ගලයෙක් මොකක් හරි කරන්න ඉඩ තියෙනවා. එයා එන්න ඉඩ තියෙනවා. එයා කන්න ඉඩ තියෙනවා. එයා යන්න ඉඩ තියෙනවා. අන්න ඒ වගේ මොකක් හරි සම්භාවිතක්. මෙයා මෙහෙම කරන්න ඉඩ ඇති කියලා අපි උපකල්පනයක් කරනවා. අන්න ඒ වගේ තැන්වලදී අපිට මේ භාවිතා කරන්න පුළුවන්. he may go. එයා යන්න ඉඩ තියනවා කියලා අපි කලින්ම ගෙස් කරනවා. එතකොට පුළුවන් අපිට මේ භාවිතා කරලා කියන්න එයා යන්න ඉඩ තියෙයි. he may go. But she may come again tomorrow. අපි කියන්නේ එයා ඒත්
හෙටත් එන්න ඉඩ තියෙනවා කියලා අද ආවා වගේම හෙටත් එන්න ඉඩ තියෙනවා. මේ හෙටත් එන්න ඉඩ තියෙනවා කියන කෑල්ල අපි අඟවන්න මේ භාවිතා කරන්න ඕනේ මෙන්න මේ වාක්‍ය හැටියට. But she may come again tomorrow. එයා හෙටත් එන්න ඉඩ තියෙනවා. He may have something. එයා ළඟ මොනවා හරි ඇති නැත්නම් එයාට මොනවා හරි ඇති එයා ගාව මොනවා හරි ඇති. එතකොටත් අපිට පුළුවන් මේ have භාවිතා කරලා කියන්න he may have something. එයා ගාව මොනවා හරි ඇති. May I talk to Mr. Pereira? මට පෙරේරා මහත්තයාට කතා කරන්න පුළුවන්. නැත්නම් මිස්ටර් පෙරේරාට මට කතා කරන්න පුළුවන්. මෙතෙන්දි මොකක්ද මේ පාවිච්චි කරලා කරන්නේ? අපි කාරුණික ඉල්ලීමක් කරන්න. ඇත්තටම මෙතෙන්දි මේ වැඩේ කරලා දෙන්න පුළුවන්ද මම මේක කරන්නද කියලා පොඩි අවසරයක් ගන්න තමයි අපි මෙතෙන්දි මේ භාවිතා කරලා තියෙන. බලන්න හොඳට මේ මුලට අරන් ඇවිල්ලා තියෙනවා මේ වාක්‍යයේදී. Lesson number 3. පාඩම් අංක 3 should භාවිතා කරන්නේ ඇයි? අපි දැන් බලමු කෙටියෙන් ඇයි අපි should භාවිතා කරන්නේ ඉංග්‍රීසි කතා කරනකොට කියලා. මොනවා හරි දෙයක් කරන්න ඕනේ යුතුයි කියන දෙයට තමයි අපි should භාවිතා කරන්නේ. ඔයා එන්න ඕනේ, ඔයා මේ වැඩේ කරන්න ඕනේ, ඔයා දත් මදින්න ඕනේ, ඔයා කෑම කන්න ඕනේ, ඔයා පාඩම් කරන්න ඕනේ. මේ ඕනම තැනකදී අපිට should භාවිතා කරලා වාක්‍ය හදන්න පුළුවන්. බලමු උදාහරණ වලින් මේක තවත් පැහැදිලි කරගන්න පුළුවන් වෙනවා. You should think so. ඔයා ඒ විදිහට හිතන්න ඕන. අපි කියන්නේ එහෙම හිතන්න ඕනි කියලා. එහෙම හිතනවට තමයි think so කියලා කියන්නේ. ඔයා එහෙම හිතන්න ඕන කියලා කියන්න පුළුවන්. You should think so. ඔයා එහෙම හිතන්න ඕනේ. We should do that. Do that කියන්නේ ඒක කරනවා කියන එක. We should do that. අපි ඒක කළ යුතුයි. අපි ඒක කරන්න ඕනේ. ඉතින් we should භාවිතා කරලා තියෙනවා. What should I wear? wear කියන්නේ ඇඳුමක් අඳිනවට මම මොකක්ද අඳින්න ඕනේ? අපි අහන්නේ අම්මගෙන් හරි ඉන්න කෙනෙක් ගැන මම මොකද්ද මචං අඳින්න ඕනේ කියලා. ඉතින් අහන්නේ මේ විදියට What should I wear? මම මොකක්ද අඳින්න ඕනේ? Lesson number 4. පාඩම් අංක 4. should have. කලින් අපි ඉගෙන ගත්තා should ගැන. should have ආහම මොකද වෙන්නේ? ලොකු වෙනසක් වෙනවා. අපි බලමු මොකක්ද ඒ වෙනස කියලා. හිතන්නකෝ ඔයා මොනවා හරි දෙයක් කළේ නැහැ. හැබැයි පස්සේ වෙලාවකදී ඔයාට හිතෙනවා ඒක කළා නම් හොඳයි. මම මේක කරලා ඉන්නයි තිබ්බේ. කරන්නනේ තිබ්බේ. අන්න ඒ වගේ සිතුවිල්ලක් පහළ වෙලා ඔයා වාක්‍ය කියනවා නේද? අන්න ඒ කරන්නයි තිබ්බේ කියන කෑල්ල කියන්න අපිට should have භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින් මං හරියටම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම් කලබල නැතුව වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න. You should have told me first. ඔයාට මට මුලින්ම කියන්න තිබ්බ. අපි මෙහෙම කියන්නේ ඔයාට මට ඒක මුලින්ම කියන්න තිබ්බනේ. හැබැයි ඔයා දැන් කියලා නැහැ. අපි පස්සේ වෙලාවක කියන එකක් should have එක verb එකේ V3 past participle තමයි භාවිතා කරන්න ඕනේ. මම grammar ගැන ලොකුවට කියන්න යන්නේ නැහැ. මොකද වෙන වෙනම සාකච්ඡා කරනකොට අපි මේ ගැන සාකච්ඡා කරමු. මට ඕනේ මේ පාඩම් 100 ගැන දල අවබෝධයක් ලබා දෙන්න. ඒ නිසා ඒ කරුණු ගැනත් ඔයා පොඩ්ඩක් බලන්න. You should have told me first. ඔයාට මට මුලින්ම කියන්න තිබ්බේ. You shouldn't have lied to me. ඔයාට මට බොරු නොකියන්නයි තිබ්බේ. දැන් මොකද්ද මේ වෙලා තියෙන්නේ? බොරු කියලා තියෙන්නේ. ඉතින් බොරු කියලා නිසා නොකියන්නයි තිබ්බේ කියන්න should not භාවිතා කරන්න. අපි කියන්නේ shouldn't have කියලා. You shouldn't have lied to me. ඔයාට මට බොරු නොකියා ඉන්නයි තිබ්බේ. She should have arrived by now. එයා මේ වෙද්දි ඇවිල්ලා ඉන්නයි තිබ්බේ. හැබැයි ඇවිල්ලා නෑ අවාසනාවකට. She should have arrived by now. Lesson number 5. පාඩම් අංක 5. would භාවිතය. would භාවිතයේ තේරුම් කිහිපයක් තියෙනවා. මම මේ අංක 1 කියලා ඔයාලට පේනවා පැත්තකින් දාලා තියෙන්නේ. would වල පළවෙනි භාවිතය ගැන තමයි අපි කතා කරන්න යන්නේ. බලමු would භාවිතා කරන එක ආකාරයක් ගැන.
හිතන්නකෝ ඔයාට කැමැත්තක් කියන්න ඕනේ. කියන්නේ මට මේක කරන්න ඕනේ, මට දෙකක් බොන්න ඕනේ. මේ වගේ කැමැත්තක් කියන්නත් අපි would භාවිතා කරනවා. ඒ වගේම අපිට කැමැත්තක් අහන්න මේක කළාට කමක් නැද්ද? ඔයා අපිත් එක්ක එකතු වෙනවද? මේ වගේ කැමැත්තක් අහන්නත් අපි would භාවිතා කරනවා. බලමු මේ දෙකම උදාහරණ වලින්. I would like to go home now. මන් දැන් ගෙදර යන්න කැමතියි, මට ගෙදර යන්න උවමනාවක් තියෙනවා කියන එක අපිට කියන්න පුළුවන් I would like to go home now කියලා. දැන් මට ගෙදර යන්න ඕන එක තමයි would භාවිතා කරලා කැමැත්තක් කියන්න අපි භාවිතා කරන්නේ. But what would you like to do? ඒත් ඔයා මොනවා කරන්නද කැමති? ප්‍රශ්නයක් අහන්නත් would භාවිතා කරන්න පුළුවන්. But what would you like to do? ඒත් ඔයා මොනවා කරන්නද ආසා, මොනවා කරන්නද කැමති? I would like that one. Please. මොකක් හරි දෙයක් පෙන්ලා කියනවා මං ඒකට කැමතියි. මට කරුණාකරලා ඒක ගේන්න, මට ඒක ඕනේ කියන අදහසක් මේ ගන්නෙ. I would like that one. මං ඒකට කැමතියි. මං ඒකට ආසයි. Would you like to go to abroad? ඔයා රට යන්න කැමතිද? abroad කියන රට යනවටනේ. ඔයා රට යන්න ආසයිද? ඔයා රට යන්න කැමතිද? කැමැත්තක් තමයි මේ විමසන්නේ. Would you like to go abroad? ඔයා රට යන්න කැමතිද? Lesson number 6. පාඩම් අංක 6ත් අපි සාකච්ඡා කරන්නේ would ගැනම තමයි. මම කිව්වා would වල තේරුම් කීපයක් තියෙනවා කියලා. අපි would වල තියෙන දෙවනි තේරුම ගැන සාකච්ඡා කරන තමයි මෙතනින් එහාට බලාපොරොත්තු වෙන්නේ. බලමු මොකක්ද would භාවිතා කරලා අපිට කියන්න පුළුවන් තවත් අදහසක් කියලා. හිතන්නකෝ ඉස්සරහට එහෙම නැත්නම් අනාගතයේදී ඉදිරියේදී මොනවා හරි දෙයක් සිද්ධ වෙයි කියලා උපකල්පනයක් කරන්න ඕනේ. මේක වෙයි, මෙයා ඒ වගේ උපකල්පනයක් කරන්න ඕනේ. අන්නේ උපකල්පනයේදී අපිට would භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. And what would it be? ඒක මොකක් වේවිද? මොකක් වේවිද? ඒක මොන වගේ වේවිද? මොන වගේ වෙයිද කියලා අහන්නේ. එතෙන්දිත් would භාවිතා වෙනවා. And what would it be? Would it be very expensive? හිතන්නකෝ අපි කඩේකට බඩු ගන්න යනවා. ඔයා කලින් අහනෝනේ ඒක ගොඩක් ගණන් වැඩි වෙයිද දන්නෙත් නෑ කියලා අපි අර උපකල්පනයක් කළා මේ ප්‍රශ්නයක් අහන්න. ඉතින් එතෙන්ද expensive කියන්නේ ගණන් වැඩි කියන එකනේ. Would it be very expensive? ඒක ගොඩක් ගණන් වැඩි වෙයිද කියලා අහන්න පුළුවන් would භාවිතා කළා. It wouldn't be right. ඒක හරි නැතුව ඇති. මේ would not පාවිච්චි කරනවා. මේක අනිත් පැත්ත කියන්නේ ඒක මෙහෙම වෙලා නැතුව ඇති කියන්න. It wouldn't be right. ඒක හරි නැතුව ඇති. That would be the best way. ඒක හොඳම ක්‍රමය. එහෙම නැත්නම් ඒක හොඳම විදිහ වෙයි කියලා අපි උපකල්පනය කරනවා. That would be the best way. ඒක හොඳම විදිහ වෙයි. Lesson number 7. Shall. Shall කියන වචනේත් අපි නිතරම භාවිතා කරන වචනයක්. ඔයාලා නිතරම අහලා ඇති. අපි බලමු shall භාවිතා කරන්නේ ඇයි කියලා. යමක් කරන්නද කියන්නේ මොනවා හරි දෙයක් කරන්නද, මොනවා හරි දෙයක් කරන්නද කියලා අපිට යෝජනාවක් කරන්න අපි මෙහි යමුද, අපි දැන් කමුද කියලා යෝජනාවක් කරන්න අපිට shall භාවිතා කරන්න පුළුවන්. සාමාන්‍ය ඉංග්‍රීසි කතා කරනකොට බලමු උදාහරණ වලින්. I'll phone you later. මෙතන phone කියලා කියන්නේ පස්සේ call කරනවා කියන එක. I'll phone you later. Shall I? මං ඔයාට පස්සේ කතා කරන්නද? ඒක කරන්නද කියලානේ. හරි මං පස්සේ කතා කරන්නම් ඔයාට කියලා කියන්නේ. I'll phone you later. Shall I? Shall I call him? මං එයාට කතා කරන්නද? මේ අවසරයක් යෝජනාවක් කරන්න ඇත්තටම. Shall I call him? I shall close the window. මං ජනේලේ වහන්නද? වැහුවට කමක් නැද්ද? මේ ප්‍රශ්නයක් විදියට නොපෙනුනත් මේක ප්‍රශ්නයක් වගේ තමයි. මං ජනේලේ වහන්නම් වගේ කතාවක්. I shall close the window. Lesson number 8. An. ඇයි මේ පාඩම් අංක 8ේදී මං an භාවිතා කරන්නේ? බලමු අපි මේකේ තේරුම බලමු. ඔයා අහලත් ඇති. හැබැයි මේක ඉගෙන ගන්න මේ විදිහටම. අපි එක දෙයක් කියලා හඳුන්වන්න an භාවිතා කරනවා. මූලික වචන එකක් ගැන කතා කරනකොට ඉතින් ඇපල් ගෙඩියක් කියලා අන්න එකක්නේ. ඉතින් අපි an apple කියලා එහෙම භාවිතා කරනවා an. ඇයි මේකේ වෙනස? අපි දැන් බලමු. හිතන්නකො මොකක් හරි වචනයක්
A-E-I-O-U ශබ්දයෙන් පටන් ගන්නවා. මම අර කලින් කිව්ව ඇපල් වගේ ශබ්දයකින් පටන් ගන්නවා. ඒ අකුරෙන් පටන් ගන්නෙ. එතකොට අපි n තමයි භාවිතා කරන්නේ නෙමෙයි. හැබැයි මේට අමතරව තියෙන අනිත් සේරම වචන වලට අපි භාවිතා කරලා තමයි එකක් කියලා හඳුන්වන්නේ. දැන් බලමු උදාහරණ. But she isn't a child. මෙතන මේ එක ළමයෙක් ගැන කියන්නේ. ඒත් එයා ළමයෙක් නෙමෙයි. දැන් ඒත් ඇය ළමයෙක් නෙමෙයි. ළමයෙක් කියන්න භාවිතා කරනවා. But she isn't a child. I didn't say a word to him. මං එයත් එක්ක එක වචනයක්වත් කතා කළේ නෑ. එක වචනයක් කියන්න a word මෙතෙන්දි පාවිච්චි කරලා තියෙනවා. I didn't say a word to him. I'll be there in an hour. මං පැයකින් විතර එහාට එන්නම්. පැයක කාලයකින් විතර එහාට එන්නම්. I'll be there in an hour. Lesson number 9. පාඩම් අංක 9. There is එහෙම නැත්නම් there are. ඇයි මේක භාවිතා කරන්නේ? හිතන්නකෝ යම්කිසි තැනක කවුරු හරි ඉන්නවා. එහෙම නැත්නම් යම්කිසි තැනක මොකක් හරි දෙයක් තියනවා කියලා කියන්න අපිට there is එහෙම නැත්නම් there are පාවිච්චි කරන්න පුළුවන්. දැන් බලමු උදාහරණ. There is no water. අපි කියන්නේ වතුර නැහැ කියලා නැත්නම් කොහේ හරි තැනක් ගැන කියලා එහෙ වතුර නැහැ කියලා කියන්නත් පුළුවන්. There is no water. වතුර නැහැනේ. ඉතින් මොකද කරන්නේ? There is no water. මේ තියනවා කියලා නැහැ කියලා කියන්නේ මෙතන no වලින් නැහැ කියලා කියවෙනවා. There is no water. Is there a shop near here? මේ ළඟපාත මේ අවට මේ අහල පහල අපි කියන්නේ ළඟපාත කඩයක් තියනවාද? අපි තියනවා කියන එක මේ දෙයා වලින් කියවෙන්නේ. Is there a shop near here? මේ ළඟපාත කඩයක් තියනවද? There is no security here. මෙහි ආරක්ෂාවක් නැහැ. There is no security here. There are some differences. වෙනස්කම් ටිකක් තියනවා. වෙනස්කම් වල තමයි differences කියලා කියන්නේ. There are some differences. වෙනස්කම් ටිකක් තියනවා. Are there any ideas? Ideas කියලා කියන්නේ අදහස් වල හිතන දේවල් වලනේ. කට්ටියගේ idea වල තමයි අදහස් වල තමයි ideas කියලා කියන්නේ. Are there any ideas? අපි අහන්නේ මොනවා හරි අදහස් තියනවද කාගේ හරි ගාව කියලා. Are there any ideas? Lesson number 10. පාඩම් අංක 10. There was, there were. අපි බලමු මේකේ තේරුම මොකක්ද? ඇයි භාවිතා කරන්නේ කියලා. හිතන්නකෝ යම් කිසි තැනක මොකක් හරි ස්ථානයක කවුරු හරි හිටියා. එහෙම නැත්නම් මොකක් හරි ස්ථානයක මොනවා හරි භාණ්ඩයක් භෞතික දෙයක් තිබ්බා කියලා කියන්න අපිට පුළුවන්. There was, there were භාවිතා කරන්න. දැන් අපි බලමු මේකේ උදාහරණ මොනවද කියලා. Was there anyone outside? එළියේ කවුරු හරි හිටියද? outside කියලා කියන්නේ ගෙදරින් එළියේ හරි යම්කිසි ස්ථානයකින් එළියේ කියන එක. එළියේ කවුරු හරි හිටියද? අපිට අහන්න පුළුවන් was there anyone outside? No, there weren't friends. Were not කියන එක. No, there weren't friends. නෑ එහෙ යාළුවෝ හිටියේ නෑ. There weren't friends. There were only 4 people. මිනිස්සු 4 දෙනෙක් විතරයි හිටියේ. මෙතන ගාන වෙනස් කරලා දන්න ඕන තරම් කියන්න පුළුවන් කියලා හිටපු ගානක් ගැන. මිනිස්සු 4 දෙනෙක් විතරයි හිටියේ. There were only 4 people. මිනිස්සු 4 දෙනෙක් විතරමයි හිටියේ. There was a big risk. ලොකු අවදානමක් තිබ්බා. විශාල අවදානමක් තිබ්බා කියලා ලොකු අවදානමක් තිබ්බා. There was a big risk. Lesson number 11. පාඩම් අංක 11. There will be. ඇයි අපි there will be භාවිතා කරන්නේ? බලමු මොකක්ද ඒකට හේතුව කියලා. කිසියම් තැනක කවුරු හරි ඉඳීවි. එහෙම නැත්නම් යම් කිසි තැනක මොකක් හරි දෙයක් තියේවි. අනාගතයක් උපකල්පනය කරන්නේ. අන්න එහෙම අවස්ථාවද අපිට there will be භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. I think there will be lots of people. මට හිතෙන්නේ හුඟක් සෙනග හුඟක් මිනිස්සු ඉඳීවි කියලා. I think there will be lots of people. There won't be any difference. කිසිම වෙනසක්
සිද්ධ වෙන එකක් නෑ කිසිම වෙනසක් වෙන්නේ නැති වෙයි. There won't be any difference. Won't there be any similarity? කිසිම සමානකමක් වෙන එකක් නේද? අපිට ප්‍රශ්නයක් අහන්නත් පුළුවන් මේ විදිහට. Won't there be any similarity? කිසිම සමානකමක් තියෙන එකක් නැති වෙයිද? Lesson number 12. පාඩම් අංක 12. ඇමිසා. ඔගොල්ලෝ නිතරම අහන පාඩමක්. හැබැයි මේකෙත් ඔයාලට ගන්න දෙයක් තියෙනවා. බලමු තේරුම මොකක්ද කියලා. පුද්ගලයෙක් ඉන්නවා යම් කිසි දෙයක් තියෙනවා එහෙනම් ඒ වගේම ඒ පුද්ගලයා මොන වගේ කෙනෙක්ද මොකක්ද එයා කරන ජොබ් එක යාගේ හිතෙන දේවල් මේ හැම දෙයක්ම ගැන කියන්න am is a භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්ම. I'm here, where are you? මම මෙහි ඔයා කොහෙද? අපි ප්‍රශ්නයක් අහන්නේ. I'm here මම මෙහි ඉන්නවා කියලා කියන්න am භාවිතා වෙනවා. Where are you? ඔයා කොහෙද ඉන්නේ? you එක භාවිතා කරනවා. am එක I භාවිතා වෙනවා. ඒ විදිහ තමයි වෙන්නේ. ඔයා දන්නවා. I'm busy all day. මම මුළු දවසම වැඩ ගොඩක අදගෙන මම දවසම මෝර විදියට busy. I'm busy all day. I'm sad to see this. මට මේක දකින්න වෙන එක ගැනත් දුකයි. I'm sad to see this. Aren't you upset? ඔයාට අවුලක් upset එකක් නැද්ද? Aren't you upset? Is it your fault? ඒක ඔයාගේ fault එකක්ද? එහෙම නැත්නම් ඒක ඔයාගේ අවුලක්ද? Is it your fault? Lesson number 13. පාඩම් අංක 13. was were. ඇයි අපි was were භාවිතා කරන්න කියලා දැන් බලමු. පුද්ගලයෙක් හිටිය කියන්නේ මිනිස්සෙක් හිටියා මොකක් හරි දෙයක් තිබුණා කියලා කියන්න අපිට was were භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. He was there. එයා එහෙ හිටියා. අපි කියන්නේ එයා එහෙ හිටියා කියලා ඒක මෙඩින් එහෙ කරේ කොහේ එයා හිටියා. He was there. එයා එහෙ හිටියා. They weren't at the shop. එයාලා කඩේ හිටියේ නෑ. මේ were not කියන එක තමයි weren't වෙන්නේ. They weren't at the shop. එයාලා කඩේ හිටියේ නෑ. I saw you were there. මං දැක්ක ඔයා එහෙ හිටියා. ඒ කියන්නේ අපි කියන්නේ පස්සේ ඇවිල්ලා මං දැක්ක ඔයා එහෙ ඉන්නවා කියන එක. I saw you were there. මං දැක්ක ඔයා එහෙ හිටියා කියලා. Lesson number 14. පාඩම් අංක 14 will be. will be භාවිතා කරන්නේ. නිතරම අපිට ඇහෙන වාක්‍ය කරටාවක කොටසක් will be භාවිතා කරන්නේ කියලා අපි දැන් බලමු. යම් කිසි පුද්ගලයෙක් කියන්නේ මිනිස්සෙක් ඉඳීවි මොනවා හරි දෙයක් තියේවි කියලා කියන්න will භාවිතා කරන නැත්නම් will be භාවිතා කරන්න පුළුවන්. බලමු. I will be at home tomorrow. අපි තේරුමේ කියපු විදිහට මං හෙට ගෙදර ඉඳීවි කියලා will be වලින් කියන්න පුළුවන්. I will be at home tomorrow. මං හෙට ගෙදර ඉඳීවි. What will it be? මොකක් වෙයිද ඒක? මොකක්ද මේකෙන් කියන අනාගතේ වෙන දෙයක් ගැන මේ කියන්නේ. මොකක් වෙයිද ඒක? What will it be? By tomorrow you will be fine. හෙට වෙනකොට ඔයාට හොඳ වෙයි. අපි කියන්නේ හෙට වෙනකොට ලෙඩක් තියෙනවා නම් සනීපේ නැත්නම් අවුලක් තියෙනවා නම් හරියයි. ඉතින් මේ fine කියන්නේ ඒකනේ. By tomorrow හෙට වෙනකොට you will be fine. හෙට වෙනකොට ඔයාට හොඳ වෙයි. Lesson number 15. පාඩම් අංක 15. maybe. ඇයි maybe භාවිතා කරන්න කියලා දැන් බලමු. කෙනෙක් ඉන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් යමක් කොහේ හරි තියෙන්න පුළුවන්. මොකක් හරි භාණ්ඩයක් කොහේ හරි තියෙන්නත් පුළුවන්. නැත්නම් මිනිස්සෙක් ඉන්න ඉඩ තියෙනවා කියලා කියන්න අපිට පුළුවන්. maybe භාවිතා කරන්න. මෙහෙම කිව්වට තේරෙන්නේ නැහැ. අපි උදාහරණ වලින් බලමු. Where may he be? එයා කොහේ ඉන්න ඉඩ තියෙන තැනක් ගැන අහන්නේ. Where may he be? They may be right this time. එයාලා මේ වතාවේ ඇති. කියන්නේ මේ පාරණ ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම ඇති. They may be right this time. Which one may be better? කොයි එකද හොඳ වෙන්නේ? කොයි එකද වඩාත් හොඳ වෙන්නේ? Which one may be better? Lesson number 16. පාඩම් අංක 16. have has. ඇයි have has භාවිතා කරන්න කියලා දැන් බලමු.
කාට හරි යම් කිසි දෙයක් තියෙන ගැන කවුරු හරි ගාව මොනවා හරි දෙයක් තියෙනවා කියන්න සරලම have has භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. Who has my pen? කාගාවද මගේ පෑන තියෙන්නේ. ගැන මේ පෑන තියෙන ගැන අපිට has වලින් කියන්න පුළුවන්. Who has my pen? කාගාවද මගේ පෑන තියෙන්නේ. How much do you have? ඔයාට කොච්චරක් ප්‍රමාණයක් ඕනද? අපි කියන්නේ කොච්චර ඕනේද කියලා. How much do you have? ඔයාට කොච්චරක් ඕනේද? I have no experiences yet. මට තාම අත්දැකීම් නැහැ. කිසිම අත්දැකීමක් මට තාම නැහැ. මෙතන නැහැ කියලා කියනත් have no පාවිච්චි කරලා කියන්න පුළුවන්. I have no experiences yet. මට තාම අත්දැකීම් නැහැ. But what does he have? ඒත් මොනවද එයාට තියෙන්නේ? මොනවද එයා ගාව තියෙන්නේ? ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. But what does he have? ඒත් මොනවද එයාට තියෙන්නේ? Lesson number 17. පාඩම් අංක 17. had. ඇයි had භාවිතා කරන්නේ? අපි තේරුමත් එක්ක උදාහරණ කීපයක් ඉගෙන ගන්න ඕනේ had භාවිතා කරන්න කියලා. කාට හරි මොනවා හරි දෙයක් තිබ්බා කියන්න කලින් අපි කතා කරලානේ have has අන්න ඒකේ අතීත කාලයේ දැන් මට දෙයක් තියෙනවා වගේම ඉස්සර දෙයක් තිබ්බා කියලා කියන්න අපිට had භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. I had no idea. මට idea එකක් කිසිම අදහසක් තිබ්බේ නෑ කියලා මේ කියන්නේ. I had no idea. මං ගාව කිසිම idea එකක් තිබ්බේ නෑ. There I had many friends. එහෙ මට හුඟක් යාළුවෝ හිටියා. I had many friends කියලා කියන්නේ ගොඩාක් යාළුවෝ හිටියා. කියන්නේ එහෙ කොහේ තැනක මට ගොඩක් යාළුවෝ හිටියා. You had plenty of time. මේ plenty කියලා කියන්නේ ඕන තරම්. අපි කියන්නේ ඇති තරම් වෙලාව තියනවා කියලා. අන්න ඒක තමයි මේ කියන්නේ. You had plenty of time. ඔයාට ඕන තරම් වෙලාව තිබ්බා. ඔයාට ඇති තරම් වෙලාව තිබ්බා. I had a lot of work last year. මට ගිය අවුරුද්දේ හුඟක් වැඩ තිබ්බා. මාර විදිහට වැඩ තිබ්බා කියලා මේ කියන්නේ. I had a lot of work last year. මට ගිය අවුරුද්දේ හුඟක් වැඩ තිබ්බා. Lesson number 18. පාඩම් අංක 18. will have. ඇයි will have භාවිතා කරන්නේ? පොඩ්ඩක් හිතලා බලන්න. ඇයි will have භාවිතා කරන්න කියලා. දැන් අපි බලමු. අනාගතයේදී කාට හරි යම් කිසි දෙයක් තියෙනවා. මෙයාට මේ කාලෙ වෙද්දි මේක තියෙයි කියලා අපිට හරියටම උපකල්පනය කරලා කියන්න will have භාවිතා කරනවා. දැන් බලමු උදාහරණ. I will have friends there. මට එහෙ යාළුවෝ ඉඳීවි. හිතන්නකෝ ඔයා රට යනවා කියලා. ඉතින් එතකොට අපි කියනවා මට රට යාළුවෝ ඉන්න ඉඩ තියෙන නැත්නම් යාළුවෝ එහෙ ඉඳීවි කියලා අපි මෙහෙ ඉඳන් කලින් කියනවා. ඉතින් ඒ වගේ තැනකදී will have භාවිතා කරන්න පුළුවන්. I will have friends there. මට එහෙ යාළුවෝ ඉඳීවි. I won't have it. මංගාව එක තියෙන එකක් නෑ. මංගාව එක නැති වෙයි. I won't have it. She won't have the key. එයා ගාව යතුර නැතුව ඇති. අපි දන්නේ නෑ යතුර තියෙනවද කියලා. ඉතින් එකින්ද අපි උපකල්පන කරනවා. She won't have the key. Will not have කියන එක මේකේ වෙන්නේ. She won't have the key. එයා ගාව යතුර නැතුව ඇති. Lesson number 19. පාඩම් අංක 19. do. do වලින් මොකක්ද අදහස් වෙන්නේ? do කියන ක්‍රියාපදයට එක්ක අපිට මොනවද කරන්න පුළුවන් කියලා දැන් බලමු. හිතන්නකෝ වර්තමානයේදී කියන්නේ මේ මොහොතේදී මේ කාලය තුල කවුරු හරි මොනවා හරි දෙයක් කරනවා කියලා කියන්න තමයි ඇත්තටම do පාවිච්චි කරන්නේ. අපි බලමු. He knows it. මේ knows කියන්නේ දන්නවා කියන එක. මෙතෙන් තමයි අපි do කතාව කිව්වේ. මොනවා හරි දෙයක් දන්නවා කියන්න. ඒ කියන්නේ මොකක් action එකක් ගැන කියන්න තමයි ඇත්තටම do වලින් එක අපි අදහස් කළේ වාට. She knows it. එහෙම නැත්නම් he knows it. එයා ඒක දන්නවා මොකක් හරි ගැන දෙයක් ගැන දන්නවා. I love pizza a lot. අපි කියන්නේ හුඟක් කැමති මාරමාසයි කියලා. මම pizza වලට හුඟක් කැමති. මම pizza වලට හුඟක් ආසයි. I love pizza a lot. Please go away. අනේ අහකට යන්නකෝ. අපි කියන්නේ අනේ අහකට වෙලා ඉන්න, පැත්තකට වෙලා ඉන්න කියලා කියන්නේ. Please go away. අනේ අහකට යන්නකෝ.
Do they talk a lot? එයාලා හුඟක් දේවල් නැත්තම් එයාලා ගොඩක් වෙලා ගොඩක් කතා කරනවද? Do they talk a lot? එයාලා හුඟක් කතා කරනවද? Do you live here? ඔයා ජීවත් වෙන්නේ මෙහෙද? අපි අහනවා ඉන්නේ මෙහෙද කියලා. Do you live here? ඔයා ජීවත් වෙන්නේ මෙහෙද? Lesson number 20. පාඩම් අංක 20. Did. ඇයි did භාවිතා කරන්න? ටිකක් කල්පනා කරලා බලන්න කලින් do කතා කළා. ඇයි did පාවිච්චි කරන්නේ? බලමු අපි තේරුමත් එක්ක උදාහරණ. අතීතයේදී යම් කිසි කෙනෙක් මොනවා හරි දෙයක් කළා ඉවරයි මම මෙහෙ ගියා මම මේක කෑවා ඒ වගේ කරලා ඉවර වෙච්ච දෙයක් ගැන කියන්න අපිට did පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්න අහන්නත් අපිට did පාවිච්චි කරන්න පුළුවන් අතීතේ කරපු දෙයක් ගැන we did it easily අපි ඒක ලේසියෙන්ම කළා අපි ඒක පහසුවෙන්ම කළා we did it easily I left it in my room left කියන්නේ මෙතන past වෙලා තියෙනවා මං ඒක මගේ කාමරේ දාලා ඇවිල්ලා අන්න එක තමයි අපි did වලින් හැදුන්නේ මේ දෙයක් අතීත කාලයට යනවා කියන එක I left it in my room මං ඒක මගේ කාමරේ දාලා ඇවිල්ලා I didn't hear your voice මට ඔයාගේ voice එක මට ඔයාගේ කටහඬ ඇහුනේ නැහැ I didn't hear your voice Yesterday I arrived here ඊයේ මං මෙහෙට පැමිණියා ඊයේ මං මෙහෙට ආවා Yesterday I arrived here Lesson number 21 පාඩම් අංක 21 will do අනාගත කාලය ගැන කියවෙන්නේ බලමු මොකක්ද ඇත්තම තේරුම කියලා අනාගතයේදී යම්කිසි කෙනෙක් මොනවා හරි දෙයක් කරයි කියලා කියන්න will එක දුවෙම නැත්නම් ක්‍රියාපදයක් පාවිච්චි කරන්න පුළුවන් බලමු උදාහරණ She will let you work. එයා ඔයාට වැඩ කරන්න ඉඩ දෙයි ඉඩ අවකාශය ලබා දෙයි. She will let you work. When will you travel? එහෙම නැත්නම් leave එහෙම නැත්නම් go. මේ ඕනම දවසක් ගන්න පුළුවන් එක එක විදිහට. ඔයා කවද්ද යන්නේ? අපි ලේසියට කියමුකෝ when will you go කියලා. When will you go? ඔයා කවද්ද යන්නේ? I won't see you tomorrow. See කියලා කියන්නේ දකින්නව විතරක් නෙමෙයි මුණ ගැසෙනවට එහෙම නැත්නම් හම්බ වෙනවට අපි බලමු. I won't see you tomorrow. මං ඔයාව හෙට හම්බ වෙන්නේ නැහැ. මං ඔයාව හෙට මුණ ගැහෙන්නේ නැහැ. Will he fix it or not? මොකක් හරි දෙයක් හදනවට තමයි fix කරනවා කියලා කියන්නේ. එයා ඒක හදයිද නැද්ද කියලා අපි අහන්නේ. එයා ඒක හදයිද නැද්ද දන්නේ නැහැ. Will he fix it or not. Lesson number 22. පාඩම් අංක 22. Am is are doing. ඇයි මෙහෙම ෆෝමියුලා එකක් භාවිතා කරන්නේ? ඇයි am is එක doing අපි භාවිතා කරන්නේ මොන වගේ දෙයකටද මොන වගේ වාක්‍යයකටද කියලා දැන් බලමු. හිතන්නකෝ මේ වෙලාවෙම නැත්තම් දැන් යම්කිසි දෙයක් කර ඉන්නේ. කියන්නේ මිනිස්සෙක් මේ වෙලාවේ දෙයක් කර ඉන්නේ කියලා කියන්න am is are එක්ක අපිට doing පාවිච්චි කරන්න පුළුවන් ing ක්‍රියාපදයක් පාවිච්චි කරන්න පුළුවන් දැන් බලමු උදාහරණ wait I am bathing now bathing කියන්නේ දැන් නානවට ඉන්න චුට්ටක් මම දැන් නාන ගමන් ඉන්නේ wait I am bathing now what are you waiting for මොයා මොකක් එනකන් නැත්නම් කවුරු එනකන්ද මොකටද ඔය බලාගෙන ඉන්නේ මේ වෙලාවෙනේ බලාගෙන නිසා ප්‍රශ්නයක් අහන්න පුළුවන් what are you waiting for who is standing at the door කවුද දොර ගාව හිටගෙන ඉන්නේ standing කියලා කියන්නේ හිටගෙන ඉන්නවටනේ who is standing at the door කවුද දොර ගාව හිටගෙන ඉන්නේ I'm leaving these leaving කියලා කියන්නේ මොකක් හරි දෙයක් දාලා හැර දාලා යනවා කියන එක මම මේක දාලා යනවා මම මේක අතෑරලා දාලා යනවා I'm leaving these. Lesson number 23. පාඩම් අංක 23. Was were doing. ඇයි මේ ෆෝමියුලා එක මේ විදිහට භාවිතා කරන්න කියලා දැන් බලමු. හිතන්නකෝ අතීතයේදී නැත්නම් ඉස්සර ටිකකට කලින් අතීත කාලෙදී කවුරු හරි කෙනෙක් මිනිස්සෙක් මොකක් හරි දෙයක් කර හිටියා. හිතන්නකෝ සින්දු කිය හිටියා, සෙල්ලම් කරමින් හිටියා, වැඩ කර හිටියා. මේ වගේ කර හිටියා කියලා කියන්න තමයි was were එක doing එහෙම නැත්නම් ing ක්‍රියාපදයක් භාවිතා වෙන්නේ.
What were you doing? මොනවද ඔයා කර කර හිටියේ? සරලවම අහන්න පුළුවන්. What were you doing? He was talking with me. එයා මාත් එක්ක කතා කර කර හිටියේ. He was talking with me. Was talking කියලා කියන කතා කර කර හිටියා කියන එක. He was talking with me. එයා මාත් එක්ක තමයි කතා කර කර හිටියේ. She was sitting next to me. එයා මගේ ගාව තමයි වාඩි වෙලා හිටියේ. She was sitting next to me. Lesson number 24. පාඩම් අංක 24. Will be doing. I will be එක doing එහෙම නැත්නම් ing ක්‍රියාපදයක් භාවිතා වෙන්නේ. අනාගතයේදී කවුරු හරි කෙනෙක් මොකක් හරි දෙයක් කර කර ඉඳීවි. යා පාඩම් කර කර ඉඳීවි. එයා යන ගමන් ඉදී අන්න ඒ වගේ ඉඳීවි කියන අනාගත කාලයේදී අපිට පුළුවන් will be එක doing පාවිච්චි කරන ක්‍රියාපදයක් පාවිච්චි කරන්න බලමු උදාහරණ වලින්. I will be listening to songs. මම සින්දු අහා ඉඳී අනාගත කාලේ කොයි වෙලාවක හරි I will be listening to songs. Where will you be going tomorrow? ඔයා හෙට කොහෙද යන්න ඉන්නේ? ඔයා හෙට කොහෙ යන්නද හදන්නේ? Where will you be going tomorrow? He will be doing it. එයා ඒක කර කර ඉඳීවි. He will be doing it. Lesson number 25. පාඩම් අංක 25. Have has done. ඇයි අපි have has එක done පාවිච්චි කරන්නේ? හිතන්නකෝ කවුරු හරි කෙනෙක් මොකක් හරි දෙයක් කළා ඉන්නේ, කෑම කාලා ඉන්නේ, ගිහිල්ලා ඉන්නේ, පාඩම් කළා ඉන්නේ, මේ වගේ යම්කිසි දෙයක් කරලා තියනවා කියලා කියන්න අපිට පුළුවන් have has එක done ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපේ past participle එක භාවිතා කරන්න. Has he not left yet? එයා තාම පිටත් උනේ නැද්ද? Has he not left yet? Have you told her before? ඔයා යාට කලින් කියලා තියෙනවද? මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් කලින් කියලා තියෙනවද? Have you told her before? ඔයා යාට කලින් කියලා තියෙනවද? What have you done so far? මොනවද ඔයා මේ වෙනකන් කළා තියෙන්නේ? මේ දක්වා කළා තියෙන්නේ. What have you done so far? මොනවද ඔයා මේ දක්වා මේ වෙනකන් කරලා තියෙන්නේ? Lesson number 26. පාඩම් අංක 26. Had done. ඇයි had done භාවිතා කරන්න? අපි බලමු. යම් කිසි කෙනෙක් මොනවා හරි දෙයක් කරලා තිබ්බ අතීත කාලෙදී ඒ අතීත කාලේ වෙලා වෙනකොට කරලා තිබිලා තියනවා කියලා කියන්න තමයි had done භාවිතා වෙන්නේ. බලමු උදාහරණ. What had they done? මොනවද එයාලා කරලා තිබ්බේ? මොන වගේ වැඩක්ද එයාලා කරලා තිබ්බේ? What had they done? මොනවද එයාලා කරලා තිබ්බේ? I had not planned on it. මම ඒක plan කළා නැත්නම් සැලසුම් කරලා තිබ්බේ නෑ. I had not planned on it. I had not met you before. මට ඔයාව කලින් හම්බ වෙලා තිබ්බේ නෑනේ අවාසනාවකට. I had not hadn't කියන්නත් පුළුවන්. I hadn't met you before. Lesson number 27. පාඩම් අංක 27. Will have plus done. අපි බලමු will have එක done භාවිතා කරන්න කියලා. ඇයි භාවිතා කරන්නේ? අනාගත කාලයේදී යම් කිසි දෙයක් කළා තියෙයි මේ වෙනකොට, මේ අවුරුද්ද වෙනකොට, මේ මාස වෙනකොට, ලබන සතිය වෙනකොට යම් කිසි දෙයක් කරලා තියෙයි කියලා කියන්න තමයි අපි will have එක done භාවිතා වෙන්නේ. බලමු උදාහරණ. She will not have told the truth. එයා ඇත්ත කියලා තියෙන්න විදිහක් නැහැ. එයා ඇත්ත කියලා නැතුව ඇති. මේ උදාහරණ භාවිතා කරන්න මේ පාඩම තේරුම් කරන්න විතරයි. මං ඉදිරියේදී උදාහරණ විශාල ප්‍රමාණයක් එක්ක ඔයාට කතා කරන්න පුළුවන් විදිහට ප්‍රායෝගික උදාහරණත් එක්ක අරගෙන එන්න. මේ වීඩියෝ එකේ මං අදහස් කරන්නේ මේ වීඩියෝ එක හැදුවේ මේ පාඩම් 100 ඔයාලට දල අවබෝධයක් ලබා දෙන්න. ඒ නිසා උදාහරණ වලින් ඔයා මේ පාඩම හරියට තේරුම් ගන්න නැත්නම් තේරුම් කරව ගන්න try කරන්න. She will not have told the truth. එයා ඇත්ත කියන්නේ නැතුව ඉඳීවි. Will you have finished early?
ඔයා කලින් ඉවර කරලා තියෙයිද? අපි මේ ප්‍රශ්නයක් කරන අනාගතයේ මේ වෙලාවට කලින් ඔයා ඉවර කරලා තියෙවිද කියලා. Will you have finished early? ඔයා කලින් ඉවර කරලා තියෙයිද? She will have been late. එයා පරක්කු වෙලා ඉඳීවි. එයා අනාගතේ පරක්කු වෙලා ඒ වැඩේට සම්බන්ධ වෙයි. She will have been late. එයා පරක්කු වෙලා තියෙයි. Lesson number 28. Have, has to. නැත්තම් have to. එහෙම නැත්තම් has to. ඇයි අපි මේක භාවිතා කරන්නේ? අපිට මොකක් හරි කරන්න සිද්ධ වෙනවාමයි කියලා කියන්න has to have to භාවිතා කරන්න. ඒක කියන්නේ මෙහෙට යන්න වෙනවා, මට දැන් කන්න වෙනවා, මට වැඩ කරන්න සිද්ධ වෙනවා. මේ වගේ දෙයක් කියලන්න අනිවාර්යෙන්ම අපිට have to has to භාවිතා කරන්න වෙනවා. බලමු උදාහරණ. What do I have to do? මට මොනවා කරන්නද වෙනතම් මට මොනවා කරන්න වෙයිද කියලා අපි අහන්නේ. What do I have to do? මට මොනවා කරන්නද වෙනතම් මට මොනවා කරන්න වෙයිද? He has to let you come in. එයාට ඔයාට ඇතුළට එන්න ඉඩ දෙන්න සිද්ධ වෙනවා. ඉඩ දෙන්න වෙනවා. He has to let you come in. එයාට ඔයාට ඇතුළට එන්න ඉඩ දෙන්න වෙනවා. Who has to do first? කාටද මුලින්ම පළවෙනියම කරන්න ඕනේ? Who has to do first? Lesson number 29. පාඩම් අංක 29. had to. have to, has to වගේ ඇයි අපි had to භාවිතා කරන්න කියලා දැන් බලමු. හිතන්නකෝ අර have to, has to වගේ දැන් කරන්න සිද්ධ වෙනවා වගේ ඔයාට ඉස්සර කාලෙදී අතීතෙදී මොකක් හරි කරන්නම සිද්ධ වුණා නම් ඔයාට had to පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. We had to know about it. අපිට ඒක ගැන දැනගන්නම වුණා. අපිට ඒක ගැන දැනගන්න සිද්ධ වුණා. I had to tell her it. මට ඒක එයාට කියන්න සිද්ධ වුණානේ. මොනවද වෙනවද දන්නේ මට කියන්නම සිද්ධ වුණා. I had to tell her it. Why did you have to do like this? ඇයි ඔයාට මේ වගේ දෙයක් කරන්න සිද්ධ වුණේ? Why did you have to do like this? Lesson number 30. පාඩම් අංක 30. will have to. ඇයි will have to භාවිතා කරන්න? චුට්ටක් හිතලා බලන්න කලින් උදාහරණත් එක්කම ඇයි will have to භාවිතා කරන්න කියලා දැන් අපි බලමු. අනාගතයේදී ඉස්සරහා කාලයකදී මොකක් හරි කරන්න වෙයි, මොකක් හරි කරන්න සිද්ධ වෙයි කියලා කියන්න තමයි අපිට will have to අවශ්‍ය වෙන්නේ. will have to භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. බලමු උදාහරණ වලින්. You will have to walk. ඔයාලට නැත්තම් ඔයාට දෙකම හරි. ඔයාලා දෙකම කියන එක you වලින් කියවෙනවනේ. You will have to walk. ඔයාලට එහෙම නැත්තම් ඔයාට පයින් යන්න වෙයි. අනිවාර්යෙන්ම පයින් යන්න සිද්ධ වෙයි. You will have to walk. You will have to work more. ඔයාට තවත් වැඩ කරන්න වෙයි. තවත් වැඩ කරන්න සිද්ධ වෙයි කියලා මේ කියන්නේ. You will have to work more. ඔයාට තවත් වැඩ කරන්න වෙයි. Where will we have to go next? අපිට ඊළඟට කොහාට යන්න වෙයිද? කොහෙට යන්න වෙයිද? Where will we have to go next? Lesson number 31. පාඩම් අංක 31. can. අපි ගොඩාක් හැම වෙලේම නිතරම දන්න can භාවිතා කරන හැටි දැන් ඉගෙන ගනිමු. මොකක්ද තේරුම? කාට හරි යම්කිසි දෙයක් කරන්න පුළුවන් කියලා කියන්න තමයි සරලවම can භාවිතා වෙන්නේ. මට මේක කරන්න පුළුවන්, එයාට අරක කරන්න පුළුවන්, එයාට ඒ දේ කරන්න පුළුවන්, මට අර දේ කරන්න පුළුවන්. මේ ඕනම දෙයක් කරන්න පුළුවන් කියන්න අපිට can භාවිතා කරන්නත් පුළුවන්. Can't he walk well? එයාට හොඳට ඇවිදින්න බැයිද? මේ can't පාවිච්චි වෙන්නේ මෙතන නෙගටිව් කියන්නත් අපිට can භාවිතා කරන්න පුළුවන්. Can't he walk well? එයාට හොඳින් ඇවිදින්න බැරිද? එයාට හොඳට ඇවිදින්න බැරිද? What can you tell me? ඔයාට මොනවද මට කියන්න පුළුවන්? කියන්න පුළුවන් සීමාවේ තියෙන්නේ මොනවද? What can you tell me? ඔයාට මට මොනවද කියන්න පුළුවන්? So you can work today. ඉතින් ඔයාට අද වැඩ කරන්න පුළුවන්. So you can work today. ඔයාට අද වැඩ කරන්න පුළුවන්. Lesson number 32. පාඩම් අංක 32. am is එක able to තියෙනවා. ඇයි මේක තියෙන්නේ? ඇයි අපි මේක භාවිතා කරන්නේ? දැන් බලමු.
කාට හරි යම් කිසි දෙයක් කරන්න හැකියාවක් තියනවා කරන්න පුළුවන්. විශේෂිත අවස්ථාවල තමයි මෙතන able to පාවිච්චි වෙන නිසා ඒකත් ඔයා මතක තියාගන්න. අන්න එහෙම තැනකදී am is එක able to පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ. But now I'm able to give you money. ඒ දැන් මට ඔයාට සල්ලි දෙන්න පුළුවන් මං ගාව සල්ලි තියෙන විශේෂ අවස්ථාවක් නේ මේ වෙලාව කියන එක. But now I'm able to give you money. ඒ දැන් මට ඔයාට සල්ලි දෙන්න පුළුවන්. Who is able to answer? කාටද උත්තරේ ලබා දෙන්න පුළුවන්? කාටද පිළිතුරු දෙන්න පුළුවන් වෙන්නේ? Who is able to answer? කාටද උත්තර දෙන්න පුළුවන්? You are unable to run fast that much. That much කියලා කියන්නේ එච්චර හයියෙන් කියන එක. ඔයාට එච්චර වේගෙන් දුවන්න බෑ. You are unable to run fast that much. Lesson number 33. පාඩම් අංක 33 could භාවිතය ගැන තමයි දැන් සාකච්ඡා කරන්නේ. මේකේ තේරුම් එකකට වඩා තියෙනවා. අපි මුලින්ම පළවෙනි තේරුම සාකච්ඡා කරනවා. could භාවිතා කරන්නේ ඇයි කියලා. සරලවම can වල past භාවිතය අතීතයේදී කාට හරි යම්කිසි දෙයක් කරන්න පුළුවන් වුණා කියලා කියන්න මට මේක කරන්න පුළුවන් වුණා එයාට අරක කරන්න පුළුවන් වුණා කියන්න මුලින්ම අපිට could භාවිතා කරන්න පුළුවන් බලමු උදාහරණ. He could swim like a fish. අපි කියන්නේ මාළුවෙක් වගේ පීනනවා කියලා. එයාට මාළුවෙක් වගේ පීනන්න කියන්නේ හොඳට පීනන්න පුළුවන් වුණා. He could swim like a fish. I could not hear it. couldn't කියන එක මේ could not කියලා තියෙන්නේ. I could not hear it. මට ඒක අහගන්න බැරි වුණා. I could not hear it. I could pass. මට විභාගයක් හරි මොකක් හරි pass වෙන්න පුළුවන් වුණා. I could pass. මට pass වෙන්න පුළුවන් වුණා. Lesson number 34. පාඩම් අංක 34 මෙතෙන්දිත් අපි සාකච්ඡා කරන්නේ could ගැනම තමයි මං කිව්වා තවත් තේරුම් තියෙනවා කියලා. බලමු තේරුමත් එක්ක මොනවද උදාහරණ කියලා. අපිට දෙයක් ආයාචනාත්මකව එහෙම නැත්නම් කාරුණිකව ඉල්ලීමක් කරන්න කාරුණිකව මොකක් හරි දෙයක් ගැන අහන්න අපිට could භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. Could I have my bill please? අපි කෑම කාලා හරි බඩු ගන්න ගිහිල්ලා හරි කඩේකින් අපි කාරුණිකනේ අහන්නේ මට මේ බිල් එක ගන්න පුළුවන්ද කියලා. අන්න ඒ වගේ තැනකදී could භාවිතා කරන්න පුළුවන්. Could I have my bill please? මට මගේ බිල් එක ගන්න පුළුවන්ද? Could I have my bill please? Could I speak to ජනක? මට ජනකට කතා කරන්න පුළුවන්ද? මේක ටිකක් කාරුණිකව තමයි අපි අහන්නේ. Could I speak to ජනක? Could I use your pencil? මට ඔයාගේ පැන්සල පාවිච්චි කරන්න පැන්සල ගන්න පුළුවන්ද? Could I use your pencil? Could you lend me this book? ඔයාට මට මේ පොත දෙන්න පුළුවන්ද? කාරුණිකව ඉල්ලීමක්. Could you lend me this book? Lesson number 35. පාඩම් අංක 35. Was were able to. Was were එක ඇයි able to පාවිච්චි කරන්නේ දැන් බලමු. අතීතයේදී කියන්නේ ඉස්සර කාලෙදී කාට හරි යම්කිසි දෙයක් කරන්න හැකියාවක් ලැබුණා පුළුවන් වුණා කියලා කියන්නත් අපිට පුළුවන් was were able to පාවිච්චි කරන්න. මතක තියාගන්න ඕනේ මේක ටිකක් විශේෂිත අවස්ථාවලදී තමයි අපි භාවිතා කරන්න ඕනේ. I was able to leave early. කියන්නේ හිතන්නකෝ ඔයාට කලින් යන්න පුළුවන් වුණා කියලා අපිට කියන්න ඕනේ. ඔෆිස් එකකින් හරි කලින් පිටත් වෙන්න පුළුවන් වුණා. විශේෂ අවස්ථාවක්නේ. I was able to leave early. මට කලින් පිටත් වෙන්න කලින් යන්න පුළුවන් වුණා. I was able to stay there. මට එහෙට වෙලා නැත්තම් එහෙ ඉන්න පුළුවන් වුණා. I was able to stay there. They weren't able to pay the fine. Fine කියන මෙතන දඩ මුදලට දඩේට. එයාලට දඩේ ගෙවන්න බැරි වුණා. They weren't able to pay the fine. Lesson number 36. පාඩම් අංක 36. Will be able to. ඇයි will be able to භාවිතා කරන්න කියලා දැන් බලමු. අනාගත කාලයේදී කාට හරි දෙයක් කරන්න හැකියාව ලැබෙයි කාට හරි දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා අපිට උපකල්පනය කරලා කියන්න will be able to භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. I think
I'll be able to get. මට හිතෙන්නේ මට ගන්න පුළුවන් වෙයි කියලා. මේ get වලට අපිට පුළුවන් go පාවිච්චි කරලා මෙහෙම කියන්න. මට හිතෙන්නේ මට යන්න පුළුවන් වෙයි කියලා. I think I'll be able to go. ඒ වගේ ඕනම ක්‍රියාපදයක් භාවිතා කරලා වෙනස් කර කර කියන්නත් පුළුවන්. Pretty soon he'll be able to speak. එයාට ඉක්මනින් කතා කරන්න පුළුවන්. වෙයිතන්නකො ලෙඩක් ඇදිච්ච කෙනෙක් ගැන ගන්නත් පුළුවන්, ළමයෙක් ගැන ගන්නත් පුළුවන්. ඉක්මනින් එයා කතා කරයි. Pretty soon he'll be able to speak. ඒ වගේම හිතන්නකෝ කාටරෙබ්ට කතා කරන්න ඕනේ. යාට වෙලාවක් නැහැ. ඒ වෙලාවකදී ගන්නත් පුළුවන් ඕනම තේරුමක් හරි. Pretty soon කියලා කියන ඉතාමත් ඉක්මනින් කියන එක. Pretty soon he'll be able to speak. I'll be able to visit you next week. මේ visit එකක් දානවා කියලා ඇත්තටම කියන්නේ කවුරු හරි හම්බ වෙන්න යනවට. මට ඔයාව ලබන සතියේ බලන්න එන්න හම්බ වෙන්න පුළුවන් වෙයි. I'll be able to visit you next week. Lesson number 37. පාඩම් අංක 37. Must. ඇයි must භාවිතා කරන්නේ? අපි දැන් බලමු. යම් කිසි දෙයක් මොනවා හරි දෙයක් කළ යුතුයි යුතුයමයි කියලා කියන්නේ කොහොමද? must භාවිතා කරන්නම සිද්ධ වෙනවා. මොකක් හරි දෙයක් කළ යුතුයමයි කියලා කියන්න අපි බලමු උදාහරණ. I must see. මට බලන්න ඕනෙමයි, මට බලන්න උවමනාමයි කියන්න I must see කියන්න පුළුවන්. I must see මට බලන්න ඕනෙමයි. But we must not be late. ඒත් අපි පරක්කු නොවිය යුතුයි, පරක්කු වෙන්න හොඳ නැහැ. But we must not be late. Lesson number 38. පාඩම් අංක 38. Going to. ඇයි going to භාවිතා කරන්න කියලා දැන් බලමු. කවුරු හරි දෙයක් යම් කිසි දෙයක් කරන්නයි හදන්නේ, කන්නයි හදන්නේ, යන්නයි හදන්නේ, බොන්නයි හදන්නේ, පාඩම් කරන්නයි හදන්නේ, මෙන්න මේ වගේ දෙයක් කරන්නයි හදන්නේ කියලා කියන්න going to භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. Are you going to be eat? ඔයා කෑම කන්නද යන්නේ? නැත්නම් ඔයා කෑම කන්නද හදන්නේ? Are you going to be eat? ඔයා කෑම කන්නද හදන්නේ? It is going to rain. වහින්නයි යන්නේ. අපි කියන්නේ වහින්නයි හදන්නේ දැන් කියලා. වහින්නයි යන්නේ. It is going to rain. නැත්නම් it's going to rain. වහින්නයි යන්නේ. It's 8:30. You are going to miss your train. 8:30යි වෙලාව. ඔයා දැන් කෝච්චිය මිස් කරගන්නයි යන්නේ. පරක්කු වෙනවා කෝච්චිය දැන් මේ වෙනකොටත් ගිහිල්ලා ඇති. It's 8:30. You are going to miss your train. Lesson number 39. පාඩම් අංක 39 might භාවිතය ගැන තමයි කතා කරන්නේ. මේකේ තේරුම් දෙකක් කිහිපයක් තියෙනවා. අපි මුලින් බලමු පළවෙනි තේරුම මොකක්ද කියලා might වල තියෙන. මේ වගේම තමයි කවුරු හරි දෙයක් නැත්නම් කවුරු හරි කෙනෙක් යම්කිසි දෙයක් කරන්න ඉඩ තියෙයි කියලා කියන්න අපිට might භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. He might ask. Then what? එයා අහයි කියන තන මොකක් හරි දෙයක් ගැන අහයි කියන එක තමයි he might ask කියන්නේ. අහන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? then what? හිතන්න මොකක් හරි වැරද්දක් කළා කියලා අපි උපකල්පනය කරනවා එයා අපෙන් අහයි කියලා. ඉතින් ඇහුවාම අපි මොකක්ද කියන්නේ? අන්න ඒ වගේ තැනකදී තමයි මේ වාක්‍ය ගැලපෙන්නේ. It might be better. ඒක හොඳ වෙන්න, ඒක යහපත් වෙන්න ඉඩ තියෙනවා. It might be better. It might be bad as you expected. ඒක ඔයා හිතපු විදිහටම ඒක නරක වෙන්න පුළුවන්. නැත්නම් ඔයා බලාපොරොත්තු වෙච්ච විදිහටම ඒක අවුල් වෙන්න පුළුවන්. It might be bad as you expected. Lesson number 40. පාඩම් අංක 40. මෙතෙන්දිත් මේ පාඩමේදීත් අපි කතා කරන්නේ might වල තවත් භාවිතයක් සම්බන්ධයෙන්. බලමු උදාහරණ. අපිට කාරුණිකව ආයාචනාත්මකව polite දෙයක් ගැන අහන්න ඉල්ලන්න අපිට ඒත් might භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. Might I make a suggestion? Suggestion කියලා කියන්නේ යෝජනාවට. මට යෝජනාවක් කරන්න පුළුවන්ද? Might I make a suggestion? Might I ask what you are doing here? ඔයා මෙහි මොකද කරන්න කියලා මට දැනගන්න මට අහන්න පුළුවන්ද? Might I ask what you are doing here? Might I ask where you are going? ඔයා යන්නේ කොහෙද කියලා මට අහන්න පුළුවන්ද? Might I ask where you are going? Lesson number 41.
පාඩම් අංක 41 is are done. අපි මෙතනින් එහාට පාඩම් විශාල ප්‍රමාණයක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ passive voice සම්බන්ධයෙන්. is are එක්ක කොහොමද passive voice භාවිතා වෙන්නේ කියලා දැන් බලමු. අපි දන්නවා passive voice වල පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැහැ. සිද්ධියක් තමයි අපිට සඳහන් කරන්න අවශ්‍ය වෙන්නේ. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව යම් කිසි දෙයක් කරනවා කියලා කියන්න තමයි ඇත්තටම is are done පාවිච්චි වෙන්නේ බලමු. It is selected as the right one. ඒක හරි එක විදිහට තෝරගන්නවා අපි. It is selected as the right one. This is not written first. මේක මුලින්ම ලියන්නේ නැහැ. This is not written first. Aren't these sold here? මේවා මෙහි විකුණන්නේ නැද්ද? විකුණන කෙනෙක් ගැන සඳහන් වෙන්නේ නැහැ. හොඳට බලන්න. හැබැයි අපිට අහන්න පුළුවන් මේවා මෙහි විකිනෙන්නේ අලවි වෙන්නේ නැද්ද කියලා. Aren't these sold here? Lesson number 42. පාඩම් අංක 42. was were done. අතීත කාලය සම්බන්ධයෙන් passive voice භාවිතා කරන්න තමයි දැන් යන්නේ. බලමු was were එක done භාවිතා කරන්නේ ඇයි කියලා. හේතුව තමයි පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව කලින් විදිහටම අතීත කාලෙදී යම් කිසි දෙයක් සිද්ධ කළා සිද්ධ වුණා කියලා කියන්න අපිට was were එක done පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ. That book wasn't given me yesterday. ඒ පොත ඊයේ මට ලබා දුන්නේ නැහැ. ඉතින් කවුරු ගැන සඳහන් කරන්නේ? ඒ පොත මට ඊයේ හම්බ වුණේ නැහැ කියලා මෙතෙන්දි කියන්නේ. That book wasn't given me yesterday. ඒ පොත මට ඊයේ හම්බ වුණේ නැහැ. A house was built very quickly. ගේ ඉක්මනින් හැදුවා. ගේ ඉක්මනින් හැදුව කවුද කියලා වැඩක් නැහැ. හැබැයි ගේ ඉක්මනින් හදලා තිබුණා කියන එක මේ කියන්නේ. A house was built very quickly. ඉක්මනින් ගෙයක් නිර්මාණය කළා. ඉක්මනින් ගෙයක් හැදුවා. A house was built very quickly. Lesson number 43. පාඩම් අංක 43 will be done. අනාගත කාලයට passive voice සම්බන්ධ කිරීම ගැන තමයි මෙතෙන්දී සාකච්ඡා කරන්නේ. ඔයාලට මට කියන්නත් බැරි වුණා මේ done කියලා කියන එතනම ක්‍රියාපදයකට උදාහරණයක්. මේ done කියන ක්‍රියාපදය වෙනස් වෙනවා. මෙතන මේ do did done නිසා තමයි මම done පාවිච්චි කරන්නේ. පොදු උදාහරණයක් විදිහට අපි කරන දේත් එක්ක මේක වෙනස් වෙනවා. හිතන්න කාලා ඉන්නවා කියලා කියන්න ගන්න පුළුවන් අපිට eaten ඒ වගේ වෙනස් වෙනවා. will be done. ඇයි පාවිච්චි කරන්නේ? පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව මං හැම වෙලේම මේ කියන පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව අනාගතයේදී යම් කිසි දෙයක් කරයි කෙරෙයි කියලා කියන්න පුළුවන් අපිට will be done වලින්. බලමු උදාහරණ. The door won't be opened. දොර දැම්ම අරින්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. The door won't be opened. Good. Will it be taken? හොඳයි. ඒක ගනීවිද? කියන්නේ ඒක ගනීද කියලා අපි අහන්නේ. Good. Will it be taken? Lesson number 44. පාඩම් අංක 44. Is are being done. ඇයි මෙතෙන්දී passive voice පාවිච්චි වෙන්නේ? බලමු. නමක් සඳහන් කරන්නේ නැතුව පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව මේ වෙලාවේ යමක් කෙරෙමින් තියෙනවා නම් කර ඉන්නවා නම් සිද්ධ වෙමින් පවතිනවා නම් අපිට පුළුවන් being පාවිච්චි කරන්න am is දෙක. බලමු උදාහරණ. My bike is being repaired here. මගේ බයික් එක මෙහි හැදෙමින් තියෙනවා. හද තමයි තියෙන්නේ මගේ බයික් එක. හදන කෙනෙක් සඳහන් කරන්නේ නැහැ. My bike is being repaired here. What is being eaten? මොනවා කන ගමන්ද ඉන්නේ? අපි අහන්නේ මොනවා කකාද ඉන්නේ කියලා. What is being eaten? මොනවා කකාද ඉන්නේ? Wait. My room is being cleaned. ඉන්න. මගේ කාමරේ සුද්ධ කර තියෙන්නේ නැත්නම් සුද්ධ කර ඉන්නේ කවුරු හරි වෙන්න පුළුවන් මම හරි වෙන්න පුළුවන්. wait චුට්ටක් ඉන්න. මගේ කාමරේ දැන් සුද්ධ කරනවා. My room is being cleaned. Lesson number 45. පාඩම් අංක 45.
was එහෙම නැත්නම් were එක being done පාවිච්චි කරන්නේ ඇයි කියලා. දැන් බලමු මේකත් passive voice ම තමයි. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව අතීත කාලෙදී යම් කිසි දෙයක් කර හිටියා කියලා කියන්න තමයි. කියන්නේ ඉස්සර කර හිටියා. හැබැයි පුද්ගලයෙක් නෑ. ඒකට තමයි අපිට was were being done පාවිච්චි වෙන්නේ. බලමු උදාහරණ. Your book was being read. ඔයාගේ පොත කියව හිටියේ. Your book was being read. That shop was being closed when I reached. මං එහෙ යනකොටත් කඩේ වහන ගමන් තමයි තිබ්බේ. That shop was being closed when I reached. Which film was being watched? කොයි ෆිල්ම් එකද බල හිටියවා මොන ෆිල්ම් එකද ඇත්තටම බල හිටියේ. Which film was being watched? Lesson number 46. පාඩම් අංක 46. Have has එක being done. ඇයි have has been පාවිච්චි වෙන්නේ? passive voice වාක්‍යයට තවත් බලමු අපි. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව මොකද passive voice වලදී දිගටම මම කියව පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැහැ කියලා. මම හැම පාඩමකදී මේක සඳහන් කරනවා. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව යම් කිසි දෙයක් මොකක් හරි කළා තියෙනවා, වෙලා තියෙනවා, මේක කැඩිලා තියෙනවා, මේක වැටිලා තියෙනවා. අන්න ඒ වගේ කියන්න අපිට පුළුවන් have has එක being done භාවිතා කළා. That book has been left there. පොත එහෙ දාලා ඇවිල්ලානේ. දාලා ආපු කෙනෙක් නෑ. හැබැයි පොත දාලා ඇවිල්ලා තියෙනවා. අපිට මේක කියන්න අවශ්‍ය වෙනවා. ඒක නිසා that book has been left there. Your name has been removed from the list. ඔයාගේ නම ලයිස්තුවෙන් අයින් කරලා තියෙන්නේ. Your name has been removed from the list. So why has it been changed? ඉතින් ඇයි ඒක වෙනස් කරලා තියෙන්නේ? මොකක්ද හේතුව? ඇයි ඒක වෙනස් කරලා තියෙන්නේ? So why has it been changed? Lesson number 47. පාඩම් අංක 47. Had been done. ඇයි had been done පාවිච්චි වෙන්නේ? passive voice තියෙනවා. ඇයි had been done පාවිච්චි කරලා තියෙන්නේ කියලා දැන් බලමු. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව අතීත කාලෙදී යම් කිසි දෙයක් කළා තිබ්බා කියන්න. ඒ කියන්නේ ඉස්සර කළා තිබ්බා කියලා කියන්න අපිට had been පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. බලමු උදාහරණ. Her bag had been lost. අතීත කාලෙදී මේ එයාගේ බෑග් එක එයා නැති කරගෙන අපි දන්නේ නැති වෙලා තියෙන්නේ කරපු කෙනෙක් නැහැ. Her bag had been lost. බෑග් එක නැති වෙලා. Had that tree been cut? ඒ ගහ කපලද තිබ්බේ? කපපු කෙනෙක් ගැන මේ අහන්නේ. ඒ ගහ කපලද තිබ්බේ? Had that tree been cut? That hadn't been finished. ඒක ඉවර කළා. ඒ කියන්නේ අවසන් කළා තිබ්බේ නෑ. That hadn't been finished. Lesson number 48. පාඩම් අංක 48. Will have been done. මේකත් passive voice ම තමයි. ඇයි අපි will have been done පාවිච්චි කරන්නේ? අනාගත කාලයක් ගැන නේද මේ කතා කරන්නේ. බලමු. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව අනාගත කාලයේදී මෙන්න මේ කාල වකවානුව වෙද්දී මේක වෙලා තියෙයි කළා තියෙයි කියලා කියන්න තමයි will have been එක done පාවිච්චි කරන්නේ. බලමු උදාහරණ වලින්ම. It will have been brought here. ඒක මෙහාට ගෙනල්ලා තියෙයි අරන් ඇවිල්ලා තියෙයි. It will have been brought here. That lesson will also been taught. ඒ පාඩමත් උගන්වලා තියෙයි. අනාගත කාලෙදී මේ වෙනකොට අනිවාර්යෙන් මේ මාසෙ වෙද්දි මේ දවස් වෙද්දි උගන්වලා තියෙයි. That lesson will also been taught. The work will have been finished. ඒ වැඩේ අවසන් කරලා තියෙයි. ඒ වැඩේ ඉවර කරලා තියෙයි. The work will have been finished. Lesson number 49. පාඩම් අංක 49. Can be එක කොහොමද passive voice භාවිතා වෙන්නේ? නැත්නම් can කොහොමද passive voice එක භාවිතා වෙන්නේ කියලා දැන් බලමු. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව මොකක් හරි දෙයක් කරන්න පුළුවන්. මේක කරන්න පුළුවන්, අරක කරන්න පුළුවන්. හැබැයි පුද්ගලයෙක් සඳහන් වෙන්නේ නැහැ. අන්න ඒ වගේ තැනකදී can be passive voice භාවිතා කරන්න පුළුවන්. බලමු. Okay, it can be kept in my hand. හරි. okay කියලා කියන්නේ හරි කියන එකනේ.
ඒක මගේ අතේ තියාගන්න පුළුවන්. It can be kept in my hand. ඒක මොකක් හරි වෙන්න පුළුවන් මගේ අතේ තියාගන්න පුළුවන්. ඒකට හැකියාවක් තියෙනවා. It can be kept in my hand. Water can't be used here. මෙහෙ වතුර භාවිතා කරන්න වතුර පාවිච්චි කරන්න බෑ. Water can't be used here. Can this be bought at here? මේක මෙහෙන් ගන්න පුළුවන්ද? Can this be bought at here? Lesson number 50. පාඩම් අංක 50. could be passive voice එක කොහොමද could භාවිතා වෙන්නේ කියලා බලමු. ඇයි භාවිතා වෙන්නේ කියලා ඊට කලින් බලමු. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව අතීත කාලෙදී යම් කිසි දෙයක් කරන්න සිද්ධ වුණා නැත්නම් කරන්න පුළුවන් වුණා. හැබැයි පුද්ගලයෙක් නැහැ. එහෙම කියන්න අපිට could be එක passive voice හදන්න පුළුවන්. අපි බලමු. My car could be sold at that price. මගේ කාර් එක ඒ ගානට විකුණ ගන්න පුළුවන් වුණා. My car could be sold at that price. Could this be realized well? මේක හොඳට තේරුම් ගන්න පුළුවන් වුණාද? Could this be realized well? But it couldn't be changed. ඒත් ඒක වෙනස් කරන්න පුළුවන් කමක් තිබ්බේ නැහැ. වෙනස් කරන්න හැකියාවක් ලැබුණේ නැහැ. But it couldn't be changed. Lesson number 51. පාඩම් අංක 51. Should be passive voice. ඔයාලා should ඉගෙන ගත්තට ඔයාලා should කොහොමද passive voice වලදී භාවිතා කරන්න කියලා දන්නවද? එහෙම දන්නේ නැත්නම් ඔයාට මෙතන ඉගෙන ගන්න පුළුවන් should කොහොමද passive voice ඇතුලේ භාවිතා වෙන්නේ කියලා. අපි බලමු උදාහරණ වලින්ම. ඒ වගේම අපි මේ should භාවිතා වෙන්නේ කොහොමද කියලා මුලින්ම ඉගෙන ගමු. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැහැනේ passive voice වලදී මම දිගින් දිගටම සඳහන් කරනවා එක. පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව යමක් කළ යුතුයි කියලා කියන්න අපිට පුළුවන් should be පාවිච්චි කරන්න. බලමු කොහොමද භාවිතා වෙන්නේ කියලා උදාහරණ වලින්. However, this should be taken. කොහොම වුණත් මේක ගන්න ඕනේ. කියන්නේ මොකක් හරි දෙයක් තියනවා කියලා හිතන්නකො අපිට කියන්න ඕනේ මේක කොහොම වුණත් මේක ගන්න ඕනේ කියලා. කවුද ගත යුතුයි කියන එක මෙතන සඳහන් කරලා නැහැ. කොහොම වුණත් මේක ගන්න ඕනේ. මේක ගත යුතුයි කියලා කියන්නේ should be taken. should be එක past participle එක තමයි යෙදෙන්නේ. ඔයගොල්ලෝ අහලා ඇති passive voice වලදී අපි මේක ගැන විස්තර කතා කරමු ඉදිරි වීඩියෝස් වලදී. However, this should be taken. කොහොම වුණත් මේක ගන්න ඕනේ අනිවාර්යෙන්ම. Should this be submitted? Submit කරනවා කියලා කියන්නේ මොකක් හරි දෙයක් report එකක් හරි බාර දෙනවට මේක බාර දෙන්න ඕනේද? ඉතින් මේක ප්‍රශ්න අහන්නත් පුළුවන් passive voice වලින් should මුලට අරන් අහන්නේ should this be submitted? මේක බාර දිය යුතුයිද? එහෙම නැත්නම් මේක බාර දෙන්න ඕනේද? Your paper should be checked again. ඔයාගේ පේපර් එක ආයි චෙක් කරලා බලන්න ඕනේ. your paper කියලා කියන ඔයාගේ ප්‍රශ්න පත්‍රය වෙන්න පුළුවන්. should be checked. ආපහු සැරයක් චෙක් කරලා බැලිය යුතුයි කියන එක තමයි මේ should be checked කියලා කියන්නේ. again ආපහු චෙක් කරලා බලන්න ඕනේ. මෙතන කරන කෙනෙක් නැහැ. හැබැයි එහෙම කළ යුතුයි කියලා කියනවා. ඒකට තමයි passive voice වලින් should be භාවිතා කරන්නේ. your paper should be checked again. ඔයාගේ පේපරේ ආයි චෙක් කරලා බලන්න ඕනේ. Lesson number 52. පාඩම් අංක 52. must be. ඔයාලා must ගැන හොඳට දන්නවා ඇති. කලිනුත් කතා කළා. must එක කොහොමද passive voice භාවිතා කරන්නේ? must be තමයි භාවිතා කරන්නේ. ඇයි භාවිතා කරන්නේ? හිතන්නකො පුද්ගලයෙක් ගැන සඳහන් කරන්නේ නැතුව දෙයක් කළ යුතුයමයි. මේ වැඩේ විය යුතුයමයි කියලා අපිට කියන්න ඕනේ නම් must භාවිතා කරලා must be එක passive voice කියන විදිහට කියන්න පුළුවන්. බලමු උදාහරණ. A gift must be given her. තෑග්ගක් එයාට දෙන්නම ඕනේ. නැත්නම් තෑග්ගක් දෙන්නම ඕනේ. තෑග්ගක් දිය යුතුයමයි කියන්න must be එක given past participle give කියන verb එකේ past participle එක මෙතන භාවිතා වෙනවා. A gift must be given her. Your name must be included to the list. include කරනවා කියලා කියන්නේ ඇතුළත් කරනවට ඔයාගේ නම මේ list එකට ලයිස්තුවට ඇතුළත් කළ යුතුයමයි. Your name must be included to the list. ඔයාගේ නම ලයිස්තුව list එකට දාන්න ඕනේ. It must be finished this week. ඒක මේ සතියේ ඉවර කළ යුතුයමයි.
මේ සතියේ ඉව නැත්තම් ඉවර කළ යුතුයි කියලා මෙතන කියන්නේ must be finished වලින්. ඒක මේ සතියේ මොකක් හරි වැඩක් වෙන්න පුළුවන්. මේ සතියේ ඉවර කළ යුතුමයි කරන කෙනෙක් නෑ. බයි කවුරු හරි මේක ඉවර කරන්න ඕන. අපි කෙනා දන්නවා වෙන්නත් පුළුවන්, නොදන්නවා වෙන්නත් පුළුවන්. It must be finished this week. Lesson number 53. පාඩම් අංක 53. Have, has එක to be. ඒ කියන්නේ have to be, has to be. passive voice have to එක කොහොමද passive voice පාවිච්චි කරන්න කියලා දැන් බලමු. හිතන්නකො පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව මේ has to have to වල තේරුමම තමයි මෙතෙන්ටත් අරන් තියෙන්නේ. පුද්ගලයෙක් ගැන කියන්නේ නැතුව, පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව මොකක් හරි දෙයක් කරන්න සිද්ධ වෙනවා නම් අපිට has to be, have to be පාවිච්චි කරන්න වෙනවා. බලමු උදාහරණ වලින්. Your cap has to be taken off. ඔයාගේ කැප් එක ගලවන්න සිද්ධ වෙනවා. කැප් එක ගලවන්න ඕනේ. කවුරු ගලවත් ඔක ගලවන්න වෙනවා. කැප් එක තමයි මෙතන මූලික වෙන්නේ. Your cap has to be taken off. It's dirty. It has to be washed. ඒක කිලුටුයි. ඒක හොදන්න වෙනවා. dirty කියලා කියන්නේ අපිරිසිදුයි, කුණු ගෑවිලා කිලුටුයි කියන මොකක් හරි රෙද්දක් හරි කමිසයක් හරි මොකක් හරි දෙයක් වෙන්න පුළුවන්. It's dirty. It has to be washed. ඒක හොදන්න සිද්ධ වෙන එක. හොදන්න තමයි තියෙන්නේ කියන තේරුම අපිට ගන්න පුළුවන්. has to එක it has to be washed. Those books have to be given today. ඒ පොත් අද බෙදලා දෙන්න හරි නැත්නම් දෙන්න සිද්ධ වෙනවා. කාට හරි වෙන්න පුළුවන්. Those books have to be given today. Lesson number 54. පාඩම් අංක 54. had to be. had to එක කොහොමද passive voice පාවිච්චි කරන්න. ඉතින් ඔයා had to දන්නවා. අපි දැන් බලමු කොහොමද passive voice වල had to යෙදෙන්නේ කියලා. හිතන්නකො පුද්ගලයෙක් ගැන කියන්නේ නැතුව, පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව අතීත කාලෙදී යමක් කරන්න සිද්ධ වුණා, යමක් වුණා කියලා සිද්ධිය මූලික කරලා කියන්න ඕන නම් අපිට had to be පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. බලමු උදාහරණ. What had to be selected? මොකක්ද තෝරගන්න සිද්ධ වුණේ? තෝරගන්න දේවල් අතරින් මොකක් තෝරගන්න සිද්ධ වුණාද කියලා ඇත්තටම මේ අහන්නේ. What had to be selected? මොකක් තෝරගන්න වුණාද? Lunch had to be taken here. දවල් කෑම මෙහෙන් ගන්න සිද්ධ වුණා. මෙහි තමයි දවල් කෑම තිබ්බේ. දවල් කෑම මෙහෙන් ගන්න වුණා. Lunch had to be taken here. Meeting had to be called off. ඔගොල්ලෝ අහලා තියෙනවද called off කියලා කියන්නේ? යමක් අවලංගු කරනවා, cancel කරලා දානවා. call off කියන එක මෙතන ed එකතු වෙලා තියෙනවා passive voice නිසා. meeting had to be called off. මොකක් හරි රැස්වීමක් cancel කරන්න සිද්ධ වුණා. lesson number 55. පාඩම් අංක 55. will have to be. will have to ඔයා පාවිච්චි කරලා තියෙනවා, ඉගෙනගෙන තියෙනවා. will have to be කියන්නේ passive voice විදිහට අපි භාවිතා කරන ක්‍රමය. බලමු ඇයි භාවිතා කරන්න කියලා. හිතන්නකො මෙතෙන්දිත් පුද්ගලයෙක් සඳහන් නොකර අනාගතයේදී යමක් කරන්න වෙයි කියලා කියන්න අපිට will have to be පාවිච්චි කරන්න වෙනවා, විශේෂයෙන්ම passive voice වලදී. බලමු කොහොමද මේක උදාහරණ වලදී භාවිතා වෙලා තියෙන්නේ කියලා. An invitation will have to be sent to them also. එයාලටත් invitation එහෙම නැත්නම් ආරාධනා පත්‍රයක් යවන්න වෙයි. එයාලටත් යවන්න වෙයි. An invitation will have to be sent to them also. Payment will have to be made today. අද payment එක නැත්නම් මේ ගාස්තුව ගෙවන්න සිද්ධ වෙයි කියලා කියන්නේ කාටද දන්නේ. හැබැයි කවුරු හරි මේක ගෙවන්න ඕනේ. Payment will have to be made today. What will have to be seen? මොනවා දැකගන්න වෙයිද අපිට? මොන දේවල් බලාගන්න දැකගන්න වෙයිද? What will have to be seen? Lesson number 56. පාඩම් අංක 56. going to be. going to කියන වචනය ඔයා දන්නවා. එකෙන් අපි පාඩමකුත් ඉගෙන ගත්තා. going to be කියලා කියන්නේ passive voice ආකාරය. ඇයි පාවිච්චි වෙන්නේ? හිතන්නකො මෙතෙන්දිත් පුද්ගලයෙක් සඳහන් කරන්නේ නැතුව දෙයක් කරන්නයි වෙන්නයි යන්නේ කියලා කියන්න අපිට going to be එක්ක passive voice කතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. It is going to be
done. It's going to be හරි. It's going to be done කියලා කියන්නේ ඒක සිද්ධ කරන්නයි එහෙම නැත්නම් ඒක කරන්නයි යන්නේ. It's going to be done. ඒක කරන්නයි යන්නේ. The tree is going to be cut. ගහ කපන්නයි හදන්නේ එහෙම නැත්නම් ගහ කපන්නයි යන්නේ කියලා අපිට කියන්න පුළුවන්. The tree is going to be cut. It is going to be finished. It's going to කියන්න පුළුවන්. ඒක අවසන් කරන්නයි යන්නේ. එහෙම නැත්නම් ඒක ඉවර කරන්නයි යන්නේ. It's going to be finished. Lesson number 57. පාඩම් අංක 57. If. ඇයි අපි if භාවිතා කරන්නේ? ඔයගොල්ලෝ දන්නවද දන්නේ නැත්නම් සරල භාවිතයක් මෙතනින් ඉගෙන ගන්න පුළුවන්. දල අදහසක් ගන්න. ඇයි if භාවිතා කරන්නේ කියලා. හිතන්නකො යම් කිසි දෙයක් වුණොත් තව දෙයක් වෙනවා කියලා කියන්න අපිට if භාවිතා කරන්න පුළුවන්. හිතන්නකො ආවොත් අපිට යන්න පුළුවන්. වැස්සොත් යන්න බැරි වෙයි. මේ වගේ අවිනිශ්චිත දෙයක් කියන්න එක දෙයක් වුණොත් අපිට මේ දේ කරන්න පුළුවන්ද බැරි වෙයිද කියලා කියන්න අපිට if භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්. Tell me if you want to go. ඔයාට යන්න ඕනේ නම් කියන්න. අපි දන්නේ හරියටම යන්න ඕනේ නම් කියලා කියන්න තමයි මෙතන if භාවිතා කරලා අවිනිශ්චිතතාවයක් අරගෙන තියෙන්නේ. Tell me if you want to go. ඔයාට යන්න ඕනේ නම් කියන්න. If you are in a hurry, you can take a taxi. ඔයාට හදිස්සි නම් මේ හරි කියලා කියන්නේ කලබලයි හදිස්සි කියන එක. ඔයාට ටැක්සියක් අරන් ටැක්සියකින් යන්න පුළුවන්. If you are in a hurry, you can take a taxi. If I have time, I'll finish that. මට වෙලාව තිබ්බොත් මං ඒක කරලා ඉවර කරන්නම්. If I have time, මට වෙලාව තිබ්බොත් I'll finish that. මං ඒක කරලා ඉවර කරන්නම්. Lesson number 58. පාඩම් අංක 58. Who. ඇයි who භාවිතා කරන්නේ? මොකක්ද මේකේ තේරුම? ඔයගොල්ලෝ අහලත් ඇති. අපි බලමු දැන්. who භාවිතා කරනවා මෙන්න මේ කාරණා සියල්ලටම. මොකක් හරි දෙයක් යමක් කරන්නේ කවුද? කවුද ඉන්නේ? ඒ වගේම මේ පුද්ගලයා කියන්නේ කවුද? මේ පුද්ගලයා කවුරු වගේ කෙනෙක්ද කියන සේරම ප්‍රශ්න වලට එක තැනකින් උත්තර ගන්න පුළුවන් මේ who දාලා ප්‍රශ්නයක් ඇහුවොත් හරි who භාවිතා කළොත් හරි. අපි බලමු උදාහරණ. Who's there now? දැන් කවුද එහෙ ඉන්නේ? ඉන්න පුද්ගලයා ගැන අහන්නේ who's there now? දැන් කවුද එහෙ ඉන්නේ? Who was late today? කවුද අද පරක්කු වුණේ ඇත්තටම? Who was late today? කවුද අද පරක්කු වුණේ? Who did it first? කවුද ඒක පළවෙනියටම කළේ? කවුද ඒක මුලින්ම කළේ? Who did it first? Who has this? කාගාවද මේක තියෙන්නේ? මෙතනත් පුද්ගලයෙක් ගැන අපි කියන්නේ who has this? කාගාවද මේක තියෙන්නේ? Lesson number 59. පාඩම් අංක 59. what භාවිතය ගැන තමයි අපි දැන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඇයි what භාවිතා කරන්නේ? මොකක්ද මොනවද? අපි දන්න වචනයක් ඇත්තටම මොනවා ගැනද මොකක්ද ඒ තේරුම තමයි what වල තියෙන්නේ. බලමු සරල උදාහරණ කිහිපයක්. What's inside? මොනවද ඇතුලේ තියෙන්නේ? ඇත්තටම ඇතුලේ තියෙන්නේ මොනවද? What's inside? What did you tell her? ඔයා මොනවද යාට කිව්වේ? What did you tell her? What is yours? මොකක්ද ඔයාගේක? ඔයාට අයිති එක එහෙම නැත්නම් ඔයාගේක මොකක්ද? What is yours? What is he bringing? එයා මොනවද මේ අරන් එන්න හදන්නේ? එහෙම නැත්නම් එයා මොනවද ගේන්නේ? What is he bringing? Lesson number 60. පාඩම් අංක 60. දැන් අපි බලමු what වලින් පස්සේ which භාවිතා කරන්නේ ඇයි කියලා. මේ පාඩම තමයි which භාවිතය. ඇයි which භාවිතා කරන්නේ? අපිට දේවල් ගොඩක් අතරින් කොයි එකද මොන එකද අපි කියන්නේ කොයිකද කියලා හිතන්නකො. බෑග් ගොඩක් තියෙනවා. මේ බෑග් ගොඩෙන් කොයි බෑග් එකද කියලා අහන්න ඕන නම් which භාවිතා කරන්න සිද්ධ වෙනවා. අපි බලමු උදාහරණ. Which one do you like? ඔයා කොයි එකටද කැමති? අර බෑග් උදාහරණයම ගමුකෝ. හිතන්නකො මම බෑග් දෙකක් ගෙනත් දෙනවා කියලා එක එක පාට. ඔයා මොන පාට බෑග් එකටද කැමති? නැත්නම් මොන එකටද ඔයා කැමති කියලා ගන්න පුළුවන්. Which one do you like? ඔයා කොයි එකටද කැමති? Which book did you read? ඔයා
කොයි පොතද කියවේ මේ පොත් දෙකක් තියෙනවා කියලා හිතන්නකෝ. මේ පොත් අතරින් ඔයා කොයි පොතද කියුවේ? Which book did you read? Which film have you watched? ඔයා කොයි ෆිල්ම් එකද බැලුවේ? Which film have you watched? Lesson number 61 පාඩම් අංක 61 whose. whose තමයි මේ පාඩම. ඇයි whose භාවිතා කරන්නේ? කාගෙද කියලා අහන්න ඕනේ නම් මේක කාගෙද කියලා අහන්න ඕන නම් අපිට whose අනිවාර්යෙන්ම භාවිතා කරන්න සිද්ධ වෙනවා. දැනගෙන ඉන්න සිද්ධ වෙනවා. පළමු උදාහරණ වාක්‍ය. Whose laptop is that? කාගේ ලැප්ටොප් එකද ඒක? මේ කාගේද කියලා දැන් මේ whose වලින් අහන්න. ඉතින් අහන්න පුළුවන් කාගේ හරි දෙයක් සම්බන්ධයෙන් මේ විදිහට. කාගේ ලැප්ටොප් එකද ඒක? Whose laptop is that? Whose bike was stolen? කාගේ බයික් එකද හොරකම් කළේ? කියන්නේ කාට අයිති බයික් එකද හොරකම් කළේ? Whose bike was stolen? Whose friend is this? කාගේ යාළුවද මේ ඉන්නේ? කියන්නේ අපි දන්නේ නැහැ කාගේද කියලා. ඉතින් අහනවා කාගේ යාළුවද මේ ඉන්නේ? Whose friend is this? Lesson number 62 පාඩම් අංක 62 when. when භාවිතා කරන්නේ ඇයි? when භාවිතා කරන්නේ කොහොමද? අපි දැන් බලමු. හිතන්නකො අපිට දවසක් වෙලාවක් ගැන අහන්න ඕනේ කියලා. අපිට when අවශ්‍ය වෙනවා. කීයටද කවද්ද කියලා අපිට අහන්න when අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. බලමු උදාහරණ. when is it? කීයටද ඒක තියෙන්නේ? කවද්ද ඒක තියෙන්නේ කියලා ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් කීයටද ඒක තියෙන්නේ කියලා ගන්නවා. when is it? කීයටද ඒක තියෙන්නේ? when do you hope to go? කවද්ද ඔයා යන්න බලාපොරොත්තු වෙන? පිටත් වෙන්න හරි කොහරි ගමනක් යන්න බලාපොරොත්තු වෙන්නේ කවද්ද? when do you hope to go? when did you have a car? have a car කියලා කියන්නේ කාර් එකක් තියනවා කියන එක. කොයි කාලෙද ඔයාට කාර් එකක් තිබ්බේ? when did you have a car? lesson number 63 පාඩම් අංක 63 why භාවිතා කරන ආකාරය තමයි මේ පාඩමෙන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. බලමු why භාවිතා කරන්නේ කොහොමද කියලා. සරලවම කිව්වොත් why වල තේරුම තමයි ඇයි කියන එක. මොකක් හරි හේතුවක් විමසන එක තමයි why වලින් අපි කරන්නේ. අපි බලමු උදාහරණ. why are you lazy? ඇයි ඔයා ඔච්චර කම්මැලි වෙලා ඉන්නේ? යාළුවෙක්ගෙන් අහන්න පුළුවන් නියම ප්‍රශ්නයක්. why are you lazy? ඔයා ඇයි කම්මැලි? why is he angry? ඇයි එයා තරහින් ඉන්නේ? ඇයි එයා තරහ වෙලා ඉන්නේ? why is he angry? why did you tell her it? ඇයි ඔයා ඒක එයාට කිව්වේ? මොකක්ද සීන් එක? why did you tell her it? lesson number 64 පාඩම් අංක 64 whom භාවිතය. ඇයි whom භාවිතා කරන්න කියලා දැන් බලමු. whom කියන වචනේ තේරුම තමයි අපි whom භාවිතා කරන්නේ ඇයි කාටද කියලා කියන්න. මොකක් හරි දෙයක් කාට සම්බන්ධයිද කාටද කියලා කියන්න තමයි whom භාවිතා කරන්නේ. බලන්න උදාහරණ. whom will you marry? ඔයා කාවද කසාද බඳින්න හිතන් ඉන්නේ? whom will you marry? whom are they looking for? එයාලා කවුරු වෙනකන්ද මග බලාගෙන ඉන්නේ නැත්නම් බලන් ඉන්නේ? whom are they looking for? whom should I call? කාටද මං call කරන්න ඕනේ? whom should I call? lesson number 65 පාඩම් අංක 65 how භාවිතය. ඇයි how භාවිතා කරන්නේ? නිතරම how භාවිතා වෙනවා. මොකක්ද මේකේ තේරුම? අපි how කියලා ගන්නේ කොහොමද කියලා අහන්න සරලවම. බලමු උදාහරණ. how easy now? දැන් එයාට කොහොමද? how easy now? how did you go there? ඔයා කොහොමද ඇත්තට එහෙට ගියේ? ඇත්තටම කොහොමද ඔයා එහෙට ගියේ? how did you go there? how will you find this? ඔයා කොහොමද මේක හොයන්නේ? මොකක් හරි හොයන්න අමාරු දෙයක් ගැන කියලා අහන්න පුළුවන්. how will you find this? ඔයා කොහොමද මේක හොයන්නේ? lesson number 66 පාඩම් අංක 66 how much. how වගේ නෙමෙයි how much උනහම තේරුම වෙනස් වෙනවා. මොකක්ද තේරුම? කොච්චරක්ද කියලා අපි අහන්න තමයි ඇත්තටම how much පාවිච්චි කරන්නේ. විශේෂයෙන්ම ගණන් කරන්න බැරි දේවල් වලට තමයි අපි how much පාවිච්චි කරන්නේ. බලමු උදාහරණ වලින් මොනවද මේ ගණන් කරන්න බැරි දේවල් කියලා. how much is it?
කීයද ගාන ඒකේ? How much is it? How much do you have? ඔයා ගාව කොච්චරක් තියනවද? How much do you have? How much do you like this? ඔයා මේකට කොච්චර කැමතිද? බලන්නකො මේ වාක්‍ය වාට ගණන් කරන්න බෑනේ කැමැත්ත කියන එක. හැබැයි කොච්චරක්ද කියලා අහන්න පුළුවන් මේක පාවිච්චි කරලා. How much do you like this? ඔයා මේකට කොච්චර කැමතිද? Lesson number 67. පාඩම් අංක 67. How many? ඇයි අපි how many භාවිතා කරන්නේ? කීයක්ද කියලා අහන්න තමයි how many භාවිතා කරන්නේ. මෙතෙන්දි විශේෂයෙන්ම ගණන් කරන්න පුළුවන් දේවල් වලට තමයි අපි how many දාලා ප්‍රශ්න අහන්නේ. How many people are there now? දැන් එහෙ මිනිස්සු කීයක් ඉන්නවද? ඉන්න මිනිස්සු ගාන ගණන් කරන්න පුළුවන්. ඒක නිසා තමයි අපි how many දාලා ප්‍රශ්නය අහන්නේ. How many people are there now? දැන් එහෙ මිනිස්සු කී දෙනෙක් ඉන්නවද? How many friends have you got here? ඔයාට මෙහි යාළුවෝ කී දෙනෙක් ඉන්නවද? How many friends have you got here? How many countries have you been to? ඔයා රටවල් කීයකට ගිහිල්ලා තියෙනවද? How many countries have you been to? Lesson number 68. පාඩම් අංක 68. How long? ඇයි how long භාවිතා කරන්නේ? හිතන්නකො අපිට අහන්න ඕනේ කොච්චර කාලයක් වුණාද, ඒක නැත්තම් කොච්චර කාලයක් ගත වෙනවද, කොච්චර වෙලාවක් ගත වෙනවද, ගත වෙලාද, මේ වෙලාවල් කාලවල් සම්බන්ධ දේවල් අහන්න how long භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. How long will it take? ඒකට කොච්චර වෙලාවක් යයිද, කොච්චර වෙලාවක් ගත වෙයිද? How long will it take? How long did you wait here? ඔයා කොච්චර වෙලා බලන් හිටියද? මෙහෙට වෙලාව කොච්චර වෙලා බලන් හිටියද? How long did you wait here? How long had he been there? එයා කොච්චර කල් එහෙ ඉඳලා තිබ්බද? කියන්නේ හිටියපු කාලය ගැන මේ අහන්නේ. How long had he been there? Lesson number 69. පාඩම් අංක 69. How far? ඇයි how far භාවිතා කරනවා? කලින් අහලා තියෙනවද මේ පාඩම ගැන? කොච්චරක් දුරද? විශේෂයෙන්ම මෙහි ඉඳන් කොච්චර දුරද කියලා අපි අහන නිතරම පාවිච්චි කරනවා how far. ඇත්තනම් මේක ගන්නෙ කොච්චරක් දුරද කියලා අහන්න. බලමු උදාහරණ. How far do we have to walk? අපිට කොච්චර දුර ඇවිදගෙන පයින් යන්න සිද්ධ වෙනවද? How far do we have to walk? How far is it from here? මෙහේ ඉඳලා කොච්චර දුරද? හිතන්නකො නුවරට යන්න ඕනේ කියලා. මෙහේ ඉඳලා කැන්ඩි වලට කොච්චර දුරද? How far is it from here? මෙහේ ඉඳලා කොච්චර දුරද? How far do you cycle? මෙතන cycle කියලා කියන්නේ verb එක බයිසිකලයක් පැදගෙන යනවා කියන එක. ඔයාට කොච්චර දුර බයිසිකල් පදින්න පුළුවන්? නැත්නම් ඔයා කොච්චර දුර බයිසිකල් පදිනවද? How far do you cycle? Lesson number 70. පාඩම් අංක 70. In, on, at. වා දැකපු ගමන් දන්නවා මේවා තමයි prepositions. ඒ වගේම වැඩියෙන්ම භාවිතා වෙන prepositions තුනක්. බලමු මේවා තේරුම් මොනවද කියලා. in වල තේරුම තමයි යම්කිසි දෙයක් ඇතුලේ තවත් දෙයක් තියනවා කියලා පෙන්වන්න අපිට in භාවිතා කරන්න පුළුවන්. මෙතන කෝපයක් තියෙනවා, මේ කෝපේ ඇතුලේ වතුර තියෙනවා. ඉතින් in භාවිතා කරලා කියන්න පුළුවන් ඒ සම්බන්ධයෙන්. උදාහරණ බලමු. What's in? මොනවද ඇතුලේ තියෙන්නේ? හරිම සරලම උදාහරණ තමයි මේ in වලින් හදන්න පුළුවන්. What's in? මොනවද ඇතුලේ තියෙන්නේ? Who is in the house? කවුද ගේ ඇතුලේ ඉන්නේ? Who is in the house? ඇයි on භාවිතා කරන්නේ? හිතන්නකො මෙතන මේසයක් තියෙනවා. මෙතන මේසයක් තියෙනවානේ. මේසෙ උඩ බෑග් දෙකක් තියෙනවා. මේසෙ උඩ නැත්තම් මේසෙ මතු පිටනේ තියෙන්නේ. මතු පිට තවත් දෙයක් තියෙනවා කියලා කියන්න on භාවිතා කරනවා. හැබැයි මෙතෙන්දි මතක තියාගන්න ඕන දේ තමයි අපි මේ on වල මූලික එක තේරුමක් විතරයි සාකච්ඡා කරන්නේ. ගැඹුරට යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් සරල තේරුමෙන් ඔයා පටන් ගන්න. Who's on the bench? bench කියන්නේ බංකුවකට. ඉතින් බංකුවල මිනිස්සු ඉඳන් ඉන්නවා. කවුද බංකුව උඩ ඉන්නේ? බංකුවේ ඉඳගෙන ඉන්නේ. Who's on the bench? He placed it on the table. මොකක් හරි place කරනවා කියලා කියන්නේ ස්ථානගත කරනවට, කොහේ හරි තියනවට තමයි place කරනවා කියලා කියන්නේ. මේක verb එකක්. He placed it on the table. එයා ඒක මේසෙ උඩින් තිබ්බා.
ඇට්වල භාවිතා කිහිපයක් තියෙනවා. ඇට් අපි භාවිතා කරනවා නිශ්චිත වෙලාවක් කියන්න විශේෂයෙන්ම ඒ වගේම යම්කිසි දෙයක් අසල තවත් දෙයක් තියෙනවා කියලා කියන්නේ හිතන්නකෝ දොර ගාව මොකක් හරි දෙයක් තියෙනවා කවුරු හරි ඉන්නවා කියලා කියන්නේ. ඉතින් ඇට් භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. Who's at the door? මම අර කිව්වේ කලින් කවුද දොර ගාව ඉන්නේ? කියන්නේ දොර ගාව ඉන්නවා කියලා කියන්න තමයි මෙතෙන්දී ඇත්තටම ඇට් භාවිතා වෙන්නේ. Who's at the door? කවුද දොර ළඟ කවුද දොර ගාව ඉන්නේ? Call me at 4 o'clock. මට 4ට විතර කතා කරන්න. මෙතන වෙලාවක් සඳහන් නිසා අපිට ඇට් ගන්න පුළුවන්. Call me at 4 o'clock. මට 4ට කතා කරන්න. Lesson number 71. පාඩම් අංක 71. Nearby 4. මේ ප්‍රපොසිෂන් 3 ගැන තමයි මේ පාඩමෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. බලමු මොනවද තේරුම් සහ උදාහරණ කියලා. නිය කියන ප්‍රපොසිෂන් එක භාවිතා කරන්නේ යම්කිසි දෙයක් ළඟ තවත් දෙයක් තියෙනවා කියලා පේනවනේ. මෙතන බොක්ස් එකක් තියෙනවා. මේ බොක්ස් එක ළඟ බෝලයක් තියෙනවා. ඉතින් මේ බෝලය මේ බොක්ස් එක ගාව තියෙනවා කියලා කියන්න අපිට නිය කියන ප්‍රපොසිෂන් එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේ තමයි උදාහරණ ගන්න වෙන්නේ අපිට නිය කියන ප්‍රපොසිෂන් එකෙන්. බලමු උදාහරණ. What's near your house? මොකක්ද ඔයාගේ ගේ ගාව තියෙන්නේ? අපිට දැනගන්න ඕනේ ගේ අසල ගේ ගාව තියෙන්නේ මොකක්ද? What's near your house? At that moment I was near the bank. At that moment කියලා කියන්නේ ඒ වෙලාවේ කියන එක. දැනගම මේ අතීත කාල වෙලාවක්. මං ඒ වෙලාවේ හිටියේ බැංකුව ගාව. I was near the bank. by කියන ප්‍රපොසිෂන් එකේ තේරුම මොකක්ද? යම් ක්‍රියාවක් කරන පුද්ගලයා එයා විසින් තමයි ඒ ක්‍රියාව කරන්න කියලා කියන්නත් අපිට තන මොකක් හරි දෙයක් පැලහිටවනවා කියලා ඒ පැලහිට යන්නේ මෙයා විසින්. ඒ වගේම යම් කිසි නිශ්චිත වෙලාවක් වෙද්දි 6 වෙද්දි 5 වෙද්දි අන්න ඒ වගේ තැනකදීත් අපිට by පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ. It was easily done by him. ඒක එයා ලේසියෙන්ම කළා. මොකක්ද ඒක කියලා අපි දන්නේ නැහැ. හැබැයි ඒ වැඩේ යා ලේසියෙන්ම කළා කියලා කියන්න by දාලා by him අපිට පාවිච්චි කරන්න පුළුවන්. It was easily done by him. Can you reach here by 7 o'clock? ඔයාට 7 වෙද්දිම නැත්නම් 7 වෙනකොට එන්න පුළුවන්ද? ඉතින් මෙතන වෙලාවක් ගැන කියනත් වාට පේනවා by පාවිච්චි කරලා තියනවා කියලා. Can you reach here by 7 o'clock? ඔයාට 7 වෙනකොට එන්න පුළුවන්ද? දැන් අපි බලමු for කියන ප්‍රපොසිෂන් එක භාවිතා වෙන්නේ ඇයි කියලා. යමක් තවත් කෙනෙක් වෙනුවෙන් තවත් කෙනෙක් සඳහා අපි ගෙනල්ලා දෙනවා නම් එයා වෙනුවෙන් වැඩ කරනවා නම් අපිට මූලික වශයෙන් for කියන ප්‍රපොසිෂන් එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. සරලවම කියන්න පුළුවන් උදාහරණයක් තමයි it's for you. ඒක ඔයාට. හිතන්නකෝ තෑග්ගක් ගෙනාවට පස්සේ අහනවා මේක කාටද ගෙනාවේ කියලා. ඔයා කියනවා it's for you. ඒක ඔයාටයි ගෙනාවේ. බලමු තවත් උදාහරණ. He has done a lot of things for me. එයා මං වෙනුවෙන් හුඟක් දේවල් කරලා තියෙනවා. He has done කියලා කියන්නේ එයා කරලා තියෙනවා කියන එක. A lot of things. හුඟක් දේවල්. මම සඳහා මම කෙරෙහි මම වෙනුවෙන්. For me කියන්නේ ඒක. Lesson number 72. පාඩම් අංක 72. Above, below. මේවත් ගොඩාක්ම භාවිතා වෙන ප්‍රපොසිෂන්ස්ම තමයි. බලමු තේරුම එක උදාහරණ. above කියන ප්‍රපොසිෂන් එකේ තේරුම තමයි යම් කිසි සීමාවකට ඉහළින් තියනවා කියලා කියන්නේ. හිතන්නකෝ බොක්ස් එකක් තියෙනවා. ඒ බොක්ස් එකට ඉහළින් යමක් තියනවා කියලා කියන්න above පාවිච්චි කරනවා. We are above them on the list. අපි ලිස්ට් එකේ එයාලට වඩා ඉහළින් ඉන්නේ. නම ඉහළින් තියනවා කියලා කියන්න තමයි මෙතන above පාවිච්චි වෙන්නේ. We are above them on the list. Raise your right arm above your head. ඔයාගේ ඔළුවට උඩින් දකුණු අත උස්සන්න. මේ ඔළුවට ඉහළින් කියන එක තමයි මෙතන මේ above පාවිච්චි කරලා කියන්නේ. Raise your right arm above your head. මොකක්ද below කියන වචනේ තේරුම? below කියලා කියන්නේ යමකට පහළින්. මෙතන බොක්ස් එකක් තියෙනවා බලන්න. මේ බොක්ස් එකට පහළින්නේ බෝලේ තියෙන. ඒ කියන්නේ යම්කිසි සීමාවකට පහළින් තියෙනවා කියලා පෙන්වන්න තමයි below පාවිච්චි වෙන්නේ. His name is below mine on the list. එයාගේ නම ලයිස්ට් වෙනත ලිස්ට් එකේ මගේ නමට පහළින් තමයි ඇත්තටම තියෙන්නේ. His name is below mine on the list. Please contact me on the number below.
පහලින් තියෙන නම්බරෙන් මට කෝල් එකක් දෙන්න මට කතා කරන්න. Please contact me on the number below. පහලින් තියෙන නම්බරේ කියන්න තමයි number below කියලා කියන්නේ. Lesson number 73. පාඩම් අංක 73. Around, across, along. බලමු මේ ප්‍රපොසිෂන් තුන කොහොමද භාවිතා වෙන්නේ කියලා. around කියලා කියන්නේ යමක් වටේ තියෙනවා කියලා කියන්නේ. මෙතන තියෙනවා ලොකු පොකුණක් ඒක වටා කියලා පෙන්වන්න අපිට around භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. We sat around the table. අපි මේසේ වටේට වාඩි වුණා. අපි මේසේ වටේට වාඩි වෙලා හිටියා. sat around කියලා කියන්නේ මේසේ වටේ වාඩි වුණා කියන එක. What's around your mouth? මොනවද ඔයාගේ කට වටේට තියෙන? හිතන්නකෝ අපි කෑම කෑවට පස්සේ කට වටේ කෑම ගෑවෙනවනේ අහනවනේ මොනවද ඔයාගේ කට වටේ තියෙන්නේ කියලා. මේක අහන්නේ what's around your mouth? Across. across කියන preposition එක භාවිතා කරන්නේ යමක් හරහා තවත් දෙයක් තියෙනවා. දැන් බලන්න මෙතන පාර හරහා ඉරක් ගහලා තියෙනවා. ඉතින් පාර හරහා යමක් තියෙනවා වගේම යමක් හරහා තියෙනවා කියලා කියන්න across භාවිතා වෙනවා. Don't be across the road. පාර හරහා ඉන්න එපා. අපිට අවවාදයක් දෙන්නේ පාර හරහා ඉන්න එපා. ඔයාව හැප්පෙන්න පුළුවන්. Don't be across the road. What's across the road? මොනවද පාර හරහා තියෙන දේවල්? මොනවද පාර හරහා තියෙන්නේ? What's across the road? දැන් අපි බලමු along කියන preposition එක ඇයි භාවිතා කරන්න කියලා. බලන්න පාර තියෙනවා. පාර දිගේ යනවා උපකල්පනය කරගන්නකො. යමක් දිගේ තවත් දෙයක් තියෙනවා කියලා කියන්න along කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. We walked along this road yesterday. අපි ඊයේ මේ පාර දිගේ තමයි පයින් ඇවිදගෙන ගියේ. We walked along this road yesterday. Place those flower pots along the pavement. ඒ මල් පෝච්චි pavement එකේ දිගටම තියන්න. Place කියන්නේ වල දන්නවා තියනවා කියන එක. Place those flower pots along the pavement. ඒ මල් පෝච්චි pavement එකේ දිගේ තියන්න. Lesson number 74. පාඩම් අංක 74. Between, opposite. මෙන්න මේ prepositions දෙකත් නිතරම භාවිතා වෙනවා. ඒක නිසා තමයි පාඩම් වලට දාලා තියෙන්නේ. බලමු උදාහරණත් එක්ක තේරුම් මොනවද කියලා. Between. බලන්න between කියන preposition එක තේරුම් ගන්න පොඩි ෆොටෝ එකක් තියෙනවා. box දෙකක් තියෙනවා. ඒ box දෙක මැද හරියටම බෝලයක් තියෙනවා. ඉතින් කිසියම් වස්තු දෙකක් අතර දේවල් දෙකක් අතර තවත් දෙයක් තියෙනවා කියලා කියන්න අපිට between කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. She sat between two parents. එයාලා අම්මයි තාත්තයි මැද්දෙන් ඉඳගත්තා. ඒගොල්ලෝ දෙන්න ඉන්න මැද්දෙන් ඉඳගත්තා. She sat between two parents. The game is between us. තරඟේ තියෙන්නේ අපි අතරේ. අපි දෙන්න කියලා ගන්නත් පුළුවන්. තරඟේ තියෙන්නේ අපි අතරේ. The game is between us. මොකක්ද මේ opposite කියන preposition එකෙන් කියවෙන්නේ? බලන්නකො කඩ දෙකක් තියෙනවා දෙපැත්තේ තියෙන්නේ. යම්කිසි දෙයකට විරුද්ධ පැත්තේ තවත් දෙයක් තියෙනවා නම් opposite කියලා කියන්න පුළුවන්. හරියටම අනිත් පැත්තේ දේවල් තියෙනවා නම්. බලමු උදාහරණ. What's opposite the shop? මොනවද කඩේට විරුද්ධ පැත්තේ කඩේට අනිත් පැත්තේ තියෙන්නේ? What's opposite the shop? She sat opposite me. එයා මට විරුද්ධ පැත්තේ වාඩි වුණා. හිතන්නකෝ මේසයක් නම් හරියටම එක පැත්තක එයාට මූණලා අනිත් පැත්තේ ඉන්නවා නම් තමයි sat opposite කියලා මෙතන කියන්නේ. She sat opposite me. Lesson number 75. පාඩම් අංක 75. In front of, behind. මේ preposition දෙකත් මොනවද කියලා අපි දැන් බලමු. In front of මොකක්ද මේකේ තේරුම? බලන්න box එකක් තියෙනවා. මේ box එක ඉදිරිපස ඉස්සරහා බෝලයක් තියෙනවා. ඉතින් මේක තමයි තේරුම. යමක් ඉදිරිපසින් තවත් දෙයක් තියෙනවා කියලා කියන්න in front of භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. He parked the car in front of the gate. ගේට්ටුව තියෙනවා. ගේට්ටුව ඉස්සරහා තමයි එයා කාර් එක නවත්තලා තියෙන්නේ. He parked the car in front of the gate. They never argued in front of their children. මෙතන කරපු නැති දෙයක් කියන්නේ එයාලා එයාලගේ ළමයි ඉස්සරහා කවදාවත් විවාද කළේ ඒගොල්ලෝ රණ්ඩු කරගත්තේ නැහැ. කතාව වශයෙන් රණ්ඩු කරගත්තේ නැහැ. ආගියු කළේ නැහැ කියලා මේ කියන්නේ. They never argued in front of their children.
behind කියන preposition එකේ තේරුම මොකක්ද? මෙතන box එකක් තියෙනවා. ඔයාලට පේනද shape එකේ බෝලේ චුට්ටයි අපිට පේන්නේ. කියන්නේ box එකේ එහා පැත්තේ තියෙන්නේ. පිටිපස්සේ තියෙන්නේ. යමක් පිටිපසින් තවත් දෙයක් නැත්නම් පසුපසින් තවත් දෙයක් තියෙනවා කියලා කියන්න behind කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. But that was behind them. ඒත් ඒක යාලට පිටිපස්සේ තමයි තිබ්බේ. But that was behind them. Who called us behind? කවුද අපිට පිටිපස්සේ ඉඳලා කතා කළේ call කළේ? Who called us behind? Lesson number 76. පාඩම් අංක 76. From to. ඇයි මේ prepositions දෙක අපි භාවිතා කරන්න කියලා දැන් බලමු. බලන්න මේ රූපෙ දිහා හොඳට. මෙතන මිනිස්සෙක් ඉන්නවා. එක තැනක තියෙනවා ගෙයක්, අනිත් පැත්තේ තියෙනවා බිල්ඩින් එකක්. මේ මිනිස්සයා ගෙදර ඉඳන් මේ බිල්ඩින් එක පැත්තට ගමන් කරනවා. ගෙදර ඉඳන් ඒ පැත්තට. කොහේ හරි සිට කොහේ හරි දක්වා. කොහේ හරි ඉඳන් කියලා කියන්න අපිට from භාවිතා කරන්න පුළුවන්. කොහෙට හරි යනවා නම් ඒ දක්වා එහෙට යන්නේ කියලා කියන්න to භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. Where is he from? අපි අහන්නවා කොහෙන්ද ආවේ කියන්නේ ගම අහන්නේ ඇත්තටම. එයා කොහේ ඉඳලාද ඇවිල්ලා තියෙන්නේ? Where is he from? It's not far from here. ඒකට නැත්තම් ඒ ස්ථානයට මෙහි ඉඳලා නම් එච්චර දුරක් නෑ, බය වෙන්න එපා. It's not far from here. මෙහි ඉඳලා එහෙට එච්චර දුරක් නෑ. Talk to me. මට කතා කරන්න. කාටද කියනවා? Talk to me. ඕනලාක මට කතා කරන්න. Talk to me. Give it to her. ඒක එයාට දෙන්න. ඔයාලඟ තියාගන්න එපා, වැඩක් නෑ. ඒක එයාට දෙන්න. Give it to her. Lesson number 77. After, before. මේ වචන දෙකත් ඔයා ගොඩක් දුරට අහලා ඇති. අපි බලමු තේරුමත් එක්ක උදාහරණ මොනවද කියලා. මුලින්ම බලමු after කියන්නේ මොකක්ද කියලා. යම්කිසි වෙලාවකට පස්සේ හෝ එහෙම නැත්නම් තවත් ස්ථානයකට තැනකට පස්සේ තවත් දෙයක් වෙනවා නම් අපිට after කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණත් එක්කම. ඒ වගේම before කියන preposition එකේ තේරුම තමයි යම්කිසි වෙලාවකට හරි ස්ථානයකට කලින් දෙයක් තියෙනවා නම් අපිට before පාවිච්චි කරන්න පුළුවන්. දැන් බලමු උදාහරණ මේ දෙකටම. Shall we go for a walk after breakfast? අපිට යෝජනාවක් කරන්න පුළුවන් ප්‍රශ්නයක් විදියට අපි උදේට කෑවට පස්සේ ඇවිදින්න යමුද? Shall we go for a walk after breakfast? You knew before I did. ඔයා දැනගත්තා මට කලින්. ඒ සිද්ධිය සම්බන්ධය වෙන්න පුළුවන්, මොකක් හරි දෙයක් සම්බන්ධය වෙන්න පුළුවන්. You knew before I did. Why hadn't they tried it before? ඇයි යාලා එක කලින් try කළා උත්සාහ කළා බලලා නැත්නම් අපිත් මේ වගේ ප්‍රශ්න ඕන තරම් අහනවනේ. Why hadn't they tried it before? Lesson number 78. පාඩම් අංක 78. About, under. මේ prepositions දෙකක් බලමු ඇයි භාවිතා කරන්න කියලා. About වල තේරුම තමයි, එහෙම නැත්නම් about භාවිතා කරන්නේ පුද්ගලයෙක් හරි කිසියම් දෙයක් හරි ගැන අපිට මොනවා හරි කියන්න ඕන නම් about පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ. What's it about? ඒක මොකක් සම්බන්ධයෙන්ද? ඒක මොකක් ගැනද? What's it about? Do you want to tell me about it? ඔයාට ඒක මට කියන්න ඕනේ. නැත්නම් ඔයාට ඒ සම්බන්ධයෙන් ඒ ගැන මට කියන්න ඕනේද? Do you want to tell me about it? ඇයි under කියන preposition එක භාවිතා කරන්න? බලන්න මෙතන box එකක් තියෙනවා. මේ box එකට යටින් බෝලයක් තියෙනවා. යම් කිසි දෙයක් යට, මොකක් හරි දෙයක් යට තවත් දෙයක් තියෙනවා කියලා කියන්න under භාවිතා වෙනවා. බලමු උදාහරණ. It hid under the table. ඌ මේසේ යට හැංගුණා. සතෙක් වෙන්න පුළුවන්. It hid under the table. There is a cat under the bed. ඇඳ යට පූසෙක් ඉන්නවා. ඇඳ යට කියන්න තමයි under the bed පාවිච්චි වෙන්නේ. There is a cat under the bed. Lesson number 79. පාඩම් අංක 79. Because of. ඇයි භාවිතා කරන්නේ? දැන් බලමු. මේක තේරුම තමයි යම්කිසි සිදුවීමක් වෙන්නේ ඇයි, මොකක්ද හේතුව කියලා කියන්න තමයි because සහ because of භාවිතා කරන්නේ. බලමු උදාහරණ. Because he is sick, he can't come. එයාට අසනීප හින්දා, කියන්නේ එයාට සනීප නැති හින්දා එයාට එන්න බෑ. එයාට එන්න විදිහක් නැහැ. හේතුව තමයි ඒක
because he is sick he can't come. I went there because I wanted to. මට ඕන හින්දා තමයි මම එහෙ ගියේ. නැත්තම් මට ඕන නිසා මම එහෙ ගියා. We missed the bus because of you. අපි කියන්නේ වායනකන් ඉඳලා අපිට බස් එකක් මිස් වුණා කියලා. අපිට ඔයා හින්දා බස් එක මග ඇරුණා. බස් එක මිස් වුණා. We missed the bus because of you. Lesson number 80. පාඩම් අංක 80. or එහෙම නැත්නම් and. අපි දැන් බලමු උදාහරණ සහ තේරුම් මොනවද කියලා. දේවල් දෙකක් තියෙනවා. මේ දේවල් දෙකක් අතරින් එකක් හරි කියන්නේ. හිතන්නකෝ මෙයා හරි මෙයා. මේක හෝ මේක. අන්න ඒ වගේ කියලා කියන්න තමයි ඕ භාවිතා වෙන්නේ. Is that a cat or a dog? ඒ බල්ලෙක්ද එහෙම නැත්නම් පූසෙක්ද? එහෙම අහන්න පුළුවන් මේ ඕ භාවිතා කරලා. Is that a cat or a dog? I will go rain or shine. මම වැස්සත් පෑව්වත් යනවා. I'll go rain or shine. ඇයි and භාවිතා කරන්නේ? and කියන්නේ සහ කියන එක. කියන්නේ දෙකක් එකතු කරන්න අපිට and භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම පද දෙකක් සම්බන්ධ කරලා ටිකක් වෙනස් කරලා කියන්නත් අපිට and පාවිච්චි කරන්න පුළුවන්. බලමු උදාහරණ. Come and help us. මෙතෙන්දි තේරුම හරිම ලස්සනයි. ඇවිල්ලා අපිට උදව් කරන්න. come කියන්නේත් එක verb එකක්, help කියන්නේත් එක verb එකක්. මේ දෙක සම්බන්ධ කළාම තේරුම ලස්සන වෙනවා. ඇවිල්ලා අපිට උදව් කරන්න. Come and help us. Kasun and I are friends. කසුනුයි මායි. කසුන් සහ මම කියනවටත් වඩා කසුනුයි මායි කියලා කියන්න කසුන් and I භාවිතා වෙනවා. කසුනුයි මායි හොඳ යාළුවෝ. කසුන් and I are friends. Lesson number 81. පාඩම් අංක 81. but so. ඇයි මේ prepositions දෙක භාවිතා වෙන්නේ? බලමු. but පාවිච්චි කරනවා නමුත් ඒ කියන්නේ එහෙම වුණත් කියලා හේතුවක් කියලා කියන්න. හැබැයි so පාවිච්චි කරන්නේ ඉතින් එහෙම නම් කියලා කියන්න. බලමු උදාහරණ වලින්. I'm sorry but I can't pay you. මට කනගාටුයි. ඒත් මට ඔයාට සල්ලි දෙන්න pay කරන්න නම් විදිහක් නෑ. මෙතන හේතුවක් නමුත් කියලා කියන්නේ. I'm sorry but I can't pay you. He tried hard but failed. එයා මහන්සි වුණත් අසමත් වුණා, fail වුණා. He tried hard but failed. I love you so much. මං ඔයාට මාර විදියට කැමති. මං ඔයාට හුඟක් කැමති. I love you so much. It wasn't so bad. ඒක හුඟක්ම කියන තරම් නම් නරක නෑ. It wasn't so bad. ඒක හුඟක්ම නරක නැහැ. Lesson number 82. පාඩම් අංක 82. මොකක්ද මේ පාඩමේ තියෙන්නේ? yet still. ඇයි මේව භාවිතා කරන්න කියලා දැන් බලමු. yet still භාවිතා කරන්නේ තවමත් මේක සිද්ධ වෙලා නැහැ කියලා කියන්න. තවමත් මේක මේ දක්වා සිද්ධ වෙනවා කියන්න. විශේෂයෙන්ම yet භාවිතා කරනවා සිදු වෙලා නැති දේවල් වලට කියන්න. බලමු උදාහරණ. It's not ready yet. ඒක තාමත් සූදානම් නැහැ. It's not ready yet. We couldn't leave yet. අපිට තාම පිටත් වෙන්න යන්න බැරි වුණා. We couldn't leave yet. They are still in town. තවමත් ඉන්නවා කියන්නේ ඇත්තටම still භාවිතා වෙන්නේ. They are still in town. එයාලා තාම ටවුමේ ඉන්නවා. Do you still live at the same address? ඔයා තාම කලින් හිටිය තැනම දින්නේ. කලින් address එකේම දින්නේ. Do you still live at the same address? Lesson number 83. පාඩම් අංක 83. Dan. ඇයි Dan භාවිතා කරන්නේ? අපි දැන් බලමු. දේවල් දෙකක් තියෙනවා. ඒ දේවල් දෙක සංසන්දනය කරන්න අපිට Dan අවශ්‍ය වෙනවා. මේකට වඩා මේක හොඳයි. මේකට වඩා මේක නරකයි කියලා කියන්න Dan අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. He has more than I have. එයාට මට වඩා තියෙනවා. He has more than I have. එයාට මට වඩා තියෙනවා. He is older than me. එයා මට වඩා වැඩිමල්. වයසින් වැඩි කියන එක මේ කියන්නේ. He is older than me. He thinks you are better than us. එයා හිතන්නේ ඔයා අපිට වඩා හොඳයි කියලා. He thinks you are better than us. Lesson number 84. පාඩම් අංක 84. මෙතන ඉඳන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන පාඩම් කිහිපයක් යනකම්
clauses කියන වාක්‍ය සම්බන්ධ කරන පද ගැන ඔයාලා අහලත් ඇති. මුලින්ම අපි බලමු who කියන clause එක දාලා කොහොමද වාක්‍ය සම්බන්ධ කරන්න කියලා. මේකේ තේරුම තමයි කිසියම් පුද්ගලයෙක් සම්බන්ධයෙන් වැඩි විස්තරයක් අපිට ඉදිරිපත් කරන්න ඕනේ නම් who කියන phrase එක දාලා නැත්නම් who කියන clause එක දාලා අපිට පුළුවන් විස්තර කතා කරන්න. මෙහෙම කිව්වට තේරෙන්නේ නැහැ ඔයාලට. උදාහරණ වලින් පැහැදිලි කරමු. This is the man who came yesterday. අපිට අතිරේක තොරතුරක් නේද එකතුනේ. මෙන්න මේ මිනිස්සයා ගැන තවත් විස්තර කරලා කියන්න ඕනේ. මෙයා තමයි ඊයේ ආපු මිනිස්සයා. නැත්නම් ඊයේ ආපු අනුස්සයා තමයි මේ. This is the man who came yesterday. දැන් ඔයාලා තේරෙනව නේද වාක්‍ය සම්බන්ධ කරන්න අපිට clauses භාවිතා කරන්න පුළුවන් තවත් විස්තර අරන් එන්න. I have a friend who has a car. මට කාර් එකක් තියෙන යාළුවෙක් ඉන්නවා. එහෙම නැත්නම් මට යාළුවෙක් ඉන්නවා කාර් එකක් තියෙන. I have a friend who has a car. The man who is wearing a cap has a shop. කැප් එකක් දාගෙන ඉන්න මිනිස්සයාට කඩයක් තියෙනවා. මේ වගේ අතිරේක විස්තර එකතු කරන්න පුළුවන්. මේ විදිහට හරිම ලස්සනයි වාක්‍ය රටාව වැඩි කර කර කතා කරන්න පුළුවන්. The man who is wearing a cap has a shop. Lesson number 85. පාඩම් අංක 85. That clause. මේ clause එක භාවිතා කරන්නේ ඇයි වාක්‍ය සම්බන්ධ කරන්න දැන් බලමු. හිතන්නකෝ කිසියම් දෙයක් සම්බන්ධයෙන් ඒක හඳුනා ගන්න විශේෂ විස්තරයක් කරන්න දේවල් සම්බන්ධයෙන් තමයි අතනම that පාවිච්චි කරන්නේ. එතකොට තමයි අපිට that අවශ්‍ය වෙන්නේ. බලමු. This is the bag that cousin brought here. මේක තමයි කසුන් මෙහාට ගෙනාපු බෑග් එක. ඉතින් කසුන් ගෙනාපු බෑග් එක. මේ බෑග් එක කවුද ගෙනාවේ කියන විශේෂිත විස්තරය අපිට කියන්න නම් that පාවිච්චි කරලා මේ ගැන වැඩිදුර විස්තර කියන්න සිද්ධ වෙනවා. This is the bag that cousin brought here. I bought a new car that is very expensive. මං හුඟක් ගණන් කාර් එකක් ගත්ත. නැත්නම් මං ගත්ත අලුත් කාර් එක හුඟක් ගණන්. තවත් විස්තරයක් එකතු කරලා කියන්න තමයි that පාවිච්චි වෙන්නේ. I bought a new car that is very expensive. I have a bike that was bought last year. මං ගාව තියෙන බයික් එක ගිය අවුරුද්දේ තමයි සල්ලි වලට ගත්තේ මිලදී ගත්තේ. I have a bike that was bought last year. Lesson number 83. පාඩම් අංක 83. Which clause? Which කියන clause එක භාවිතා කරලා කොහොමද වාක්‍ය සම්බන්ධ කරන්න කියලා දැන් බලමු. මේකේ තේරුම තමයි කිසියම් දෙයක් සම්බන්ධව අමතර විස්තරයක් ඉදිරිපත් කරන්න තමයි which කියන මේ clause එක භාවිතා වෙන්නේ. බලමු උදාහරණ. My bike which has a broken seat is in the garage. මේ වාක්‍ය රටාව හොඳට බලන්න. මගේ සීට් එක කැඩිලා තියෙන බයිසිකලේ තියෙන්නේ කැරිජ් එකේ. හොඳ විස්තරයක් තියෙනවා මේ බයිසිකලේ සම්බන්ධයෙන්. which has broken seat. ඒකේ තියෙන්නේ කැඩිච්ච සීට් එකක්. දැන් කොහෙද තියෙන්නේ? ගරාජ් එකේ. බයිසිකලේ ගැන කිව්වා. ඒක ගැන වැඩි විස්තරයක් කියන්න which භාවිතා කරන්න පුළුවන්. I carried a bag which is heavy. මං අරගෙන ආපු බෑග් එක මෝර බරයි. මේ අරගෙන ආපු බෑග් එකේ වැඩි විස්තරය තමයි මේ which දාලා කියන්නේ. I carried a bag which is heavy. Lesson number 84. පාඩම් අංක 84. Where clause. අපි දැන් බලමු where කියන clause එක දාලා කොහොමද වාක්‍ය හදන්නේ කියලා සායි clause එකයි භාවිතා කරන්න කියන්නේ. යම්කිසි ස්ථානයක් සම්බන්ධයෙන් වැඩිදුර විස්තරයක් ගැන කියන්න නැත්නම් ඒ ස්ථානය ගැන තවත් අපිට කියන්න where කියන clause එක දාලා ඒ වාක්‍ය සම්බන්ධ කරන්න පුළුවන්. බලමු උදාහරණ. Do you remember the place where we caught the train? ඔයාට මතකද අපි කෝච්චියට නැග්ග තැන? මෙතන කෝච්චියට නැග්ග තැන කියලා විශේෂ තොරතුරක් අපිට අහන්න පුළුවන්. where කියන ස්ථානයක් ගැන මේ අතරම අහන්නේ. Do you remember the place where we caught the train? This is the house where I was born. මේකේ පෙන්නලා තවත් විස්තරයක් කරන්න පුළුවන් මේ ස්ථානය සම්බන්ධයෙන්. මේක තමයි මං ඉපදිච්ච ගෙදර. This is the house where I was born. This is the restaurant where we ate last night. මේක තමයි අපි ඊයේ රෑ කාපු restaurant එක. This is the restaurant where we ate last night. Lesson number 85. පාඩම් අංක 85. have been එක ing පාවිච්චි කරන්නේ කොහොමද කියලා
දැන් අපි බලමු. හිතන්නකෝ පුද්ගලයෙක් ඉන්නවා එයා කිසියම් ක්‍රියාවක් කරමින් ඉඳලා තියෙනවා කියලා කියන්න අපිට මේ have been එක ing පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට උදේ ඉඳන් පාඩම් කරමින් ඉඳලා තියෙනවා, කෑම කකා ඉඳලා තියෙනවා, මේවයි ගන්න පුළුවන්. අපි බලමු උදාහරණ. I have been waiting since morning. මං උදේ ඉඳලා බලාගෙන ඉන්නේ. waiting කියලා කියන්නේ රැඳිලා ඉන්නවා, බලාගෙන ඉන්නවා කියන එකනේ. I have been waiting since morning. මං උදේ ඉඳලා බලන් ඉන්නේ. We have been playing for 2 hours. අපි පැය දෙකක් තිස්සේ සෙල්ලම් කර කර ඉඳලා තියෙනවා. මේ පැය දෙකක් තිස්සේ ඉන්නේ. We have been playing for 2 hours. He has been studying for 1 hour. එයා දැන් පැයක් තිස්සේ පාඩම් කර කර ඉන්නේ. පැයක ඉඳන් පාඩම් කරනවා. He has been studying for 1 hour. Lesson number 86. පාඩම් අංක 86. had been එක ing භාවිතා කරන්නේ ඇයි සහ කොහොමද කියලා දැන් බලමු. මනුස්සයෙක් ඉන්නවා, පුද්ගලයෙක් ඉන්නවා. එයා කිසියම් ක්‍රියාවක් කරමින් හිටියා කියන අතීතෙදි කරමින් ඉඳලා තිබ්බා කියන්න අපිට පුළුවන් had been එක ing verb එකක් පාවිච්චි කරන්න. දැන් බලමු උදාහරණ. He had been helping him to do that. එයා ඒක කරන්න අරයට උදව් කර කර ඉඳලා තිබුණ කෙනෙක් තව කෙනෙක්ට උදව් කර කර ඉඳලා තිබ්බා. He had been helping him to do that. He had been cooking when the guest came. අමුත්තු එනකොටත් එයා කෑම උයෝය තමයි ඉඳලා තිබුණේ. We had been losing before this winning. මේ ජයග්‍රහණයට දිනුමට කලින් අපි පෙරදි තමයි ඉඳලා තිබ්බේ. Lesson number 87. පාඩම් අංක 87. will have been එක ing භාවිතා කරන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. පුද්ගලයෙක් යම්කිසි ක්‍රියාවක් අනාගතයේදී කරමින් ඉඳීවීමේ කාලය වෙනකොට කරමින් ඉඳලා තියෙයි කියලා කියන්න තමයි will have been එක ing භාවිතා කරන්නේ. බලමු උදාහරණ. I'll have been reading till evening. මං හවස් වෙනකම් පොත් පත්තර කියවමින් ඉඳීවි. I'll have been reading till evening. He'll have been coming till night. එයා රෑ වෙනකන් එන ගමන් ඉඳීවි. He'll have been coming till night. She'll have been dancing until the party ends. මේක තමයි වෙලාව මේ පාටි එක ඉවර වෙලා ඉවර වෙන වෙලාව වෙනකන් එයා නට ඉඳීවි. She will have been dancing until the party ends. Lesson number 88. පාඩම් අංක 88. Reported speech. ඇයි මේ reported භාවිතා කරන්නේ? විශේෂය ටිකක් අපි මේක පරිස්සමට ඉගෙන ගනිමු. හිතන්නකො යාළුවෙක් ඉන්නවා, යාළුවෝ දෙන්නෙක් ඉන්නවා කියලා හිතන්න. A කියන යාළුවා ඔයාට දෙයක් කියනවා. ඒ දේ ඔයාට B කියන යාළුවාට ගිහිල්ලා කියන්න ඕනේ. කේලමක් ගැන නෙමෙයි කියන්නේ විස්තරයක් ගැන. එක්කෙනෙක් කියපු දෙයක් තව කෙනෙක්ට ගිහිල්ලා කියනකොට අපිට මේ reported speech භාවිතා කරන්න සිද්ධ වෙනවා. බලමු උදාහරණ වලින්. ගැඹුරට සාකච්ඡා කරන්නේ නෑ, මම මුලදී කිව්වා වගේ දාලා අදහසක් විතරයි ඔයාලට ලබා ගන්න පුළුවන් වෙන්නේ. බලමු උදාහරණ. A කියන යාළුවා කියනවා I'm sick කියලා. ඒ කියන්නේ මට සනීප නෑ කියලා ඔයාට කියනවා. ඔයා ගිහිල්ලා B කියන යාළුවාට කියන්නේ මේ ඊතලෙන් පස්සේ තියෙන පහළ වාක්‍ය. She said she was sick. එයා කිව්වා මට සනීප නෑ, නැත්නම් එයාට සනීප නෑ කියලා. මේ විදිහට තමයි මේක වෙනස් වෙන්නේ. I'm sick කියන එක she was වෙනවා. බලමු උදාහරණ තවත්. I work in a bank. එක්කෙනෙක් කියනවා මං වැඩ කරන්නේ බැංකුවක කියලා. මේක තව කෙනෙකුට ගිහිල්ලා කියද්දි මේ විදිහට තමයි කියන්න වෙන්නේ. She said that she worked in a bank. මෙතන he වෙන්නත් පුළුවන් කියන කෙනා අනුව. එයාක ඔයා වැඩ කරන්නේ බැංකුවක කියලා. මේ present tense වාක්‍ය past tense වෙනවා. මේ ගැන වැඩිදුරටත් ඔයාට විස්තර දැනගන්න ඕන නම් මම වීඩියෝ එකක් අරන් ඉන්නම්, පහලින් කමෙන්ට් එකක් දාන්න. I travel a lot. එක්කෙනෙක් කියනවා මම හුඟක් travel කරනවා කියලා. මේ වාක්‍ය කොහොමද reported වලින් කියන්නේ? She said that she traveled a lot. අපි සාකච්ඡා කළේ පොඩි දෙයක් විතරයි මේ පාඩම, ටිකක් දීර්ඝ පාඩමක්. ඉතින් මට ඕනේ ඔයාලට පොඩි ටච් එකක් ලබා දෙන්න මේ පාඩම මූලික පාඩම් වල තියනවා කියලා කියන අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාට මේ සම්බන්ධයෙන් මේ වගේ දිග වීඩියෝ එකක්, විස්තරාත්මක වීඩියෝ එකක් අවශ්‍යයි නම් ගොඩක් අය කමෙන්ට් කරොත් අනිවාර්යයෙන්ම ඉක්මනින්ම ඒ වීඩියෝ එක අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා.
Lesson number 89. පාඩම් අංක 89. Never, always, usually. ඔයා මේ වචන තුන අහලා තියෙනවද? ගොඩාක් තැන්වල භාවිතා වෙන වචන තුනක් තමයි මේක. බලමු තේරුම් එකම උදාහරණ මොනවද කියලා. බලන්න මේ වචන තුනේ සරල තේරුම් තුන. never කියන්නේ කවදාවත්ම නැහැ, කවදාවත්ම කරන්නේ නැහැ කියන එක. always කියන්නේ සෑම විටම හැම වෙලාවෙම කියන එක. usually කියන්නේ සාමාන්‍යයෙන් කියන එක. සාමාන්‍යයෙන් මම මේක කරනවා කියලා කියන්න usually භාවිතා කරන්න පුළුවන්. දැන් බලමු උදාහරණ. I never tell you. මං ඔයාට ඒ ගැන කවදාවත් කියන්නේ නැහැ. I never tell you. මං ඔයාට කවදාවත් කියන්නේ නැහැ. He always gets up early. එයා හැම වෙලේම නිතරම කලින් නැගිටිනවා, වේලාසන නැගිටිනවා. He always gets up early. I usually study at night. සාමාන්‍යයෙන් වත් පාඩම් කරන්නේ රැටද? මම සාමාන්‍යයෙන් රැට තමයි ඉගෙන ගන්නේ, රැට තමයි පාඩම් කරන්නේ. I usually study at night. Lesson number 90. පාඩම් අංක 90. any, all. මේ වචන දෙකත් නිතරම භාවිතා වෙනවා. බලමු උදාහරණ සහ තේරුම් මොනවද කියලා. මේ වචන දෙකේ තේරුම් තමයි any කියන්නේ කිසියම් එකක් කියන එක. ඒ වගේම all කියන්නේ සියලුම දේවල් කියන එක. මේවා ආසන්න තේරුම්, තවත් තේරුම් තියෙනවා අනිවාර්යයෙන්ම. අපි බලමු මේවට අදාළ උදාහරණ මොනවද කියලා. Do you have any water? ඔයාගා වතුර තියෙනවද? වතුර පොඩ්ඩක් හරි තියෙනවද? Do you have any water? I don't have any of them. මට ඒ වෑයෙන් ඒ જાතියෙන් කිසිම එකක් මං ගාව නැහැ. I don't have any of them. I took all of them. මං ඒ සේරම ගත්තා. මං ඒ ඔක්කොම ගත්තා. I took all of them. All three girls laughed. කෙල්ලෝ තුන් දෙනාම හයියෙන් හිනා වුණා. නැත්නම් කෙල්ලෝ සේරම හිනා වුණා. All three girls laughed. Lesson number 91. පාඩම් අංක 91. Adverbs. ඇයි adverbs භාවිතා කරන්න කියලා දැන් බලමු. පුද්ගලයෙක් ඉන්නවා නැත්නම් මිනිස්සෙක් ඉන්නවා. එයා වගේ යා කරනවා මොකක් හරි ක්‍රියාව, මොකක් හරි දෙයක් කරනවා. ඒක තවදුරටත් විස්තර කරලා කියන්න. හිතන්නකො දුවනවා කියලා කෙනෙක්, එයා හයියෙන් දුවනවා, හිමින් දුවනවා. මේක විස්තර කරලා කියන්න තමයි adverbs භාවිතා වෙන්නේ. බලමු උදාහරණ. He ran quickly. එයා ඉක්මනින් නැත්නම් වේගයෙන් දුවගෙන ගියා. He ran quickly. He plays the flute beautifully. එයා ලස්සනට බටනලාව වාදනය කරනවා. He plays the flute beautifully. They got here easily. එයාලා ලේසියෙන්ම මෙහෙට පැමිණියා. ලේසියෙන්ම මෙහෙට ආවා. They got here easily. He is generally late. එයා සාමාන්‍යයෙන් පරක්කු වෙනවා. He is generally late. That old man walks slowly. ඒ වයසක මිනිස්සයා හිමින් තමයි ඇවිදින්නේ. That old man walks slowly. Lesson number 92. පාඩම් අංක 92. Adjectives. ඇයි adjectives භාවිතා කරන්නේ සහ උදාහරණ මොනවද කියලා දැන් බලමු. නාම පදයක් තවදුරටත් විස්තර කරලා කියන්න. කියන්නේ මොකක් හරි නමක්, මොකක් හරි දෙයක් තවදුරටත් විස්තර කරලා කියන්න තමයි adjectives භාවිතා කරන්නේ. බලමු උදාහරණ. He is a clever boy. එයා දක්ෂ කොල්ලෙක්. එයා ඊටාම දක්ෂ කොල්ලෙක්. He is a clever boy. Is it a good thing? ඒක හොඳ දෙයක්ද? Is it a good thing? A wooden boat. ලී බෝට්ටුවක්. A wooden boat. මේ බෝට්ටුව විස්තර කරලා තියෙන්නේ wooden ලී වලින් හදපු කියන එකෙන්. They live in a beautiful house. එයාලා ලස්සන ගෙදරක තමයි ජීවත් වෙන්නේ. ඉතින් ලස්සන ගෙදරක් ගැන කියන්නේ මේ house එක විස්තර කරලා කියන තමයි මේ beautiful කියන adjective එක භාවිතා කරලා තියෙන්නේ. Lesson number 93. පාඩම් අංක 93. when භාවිතා කරන්නේ ඇයි මෙතෙන්ද? ටිකක් වෙනස් විදිහට තමයි අපි දැන් when භාවිතා කරන්නේ. යන්නේ කලින් දෙපාරක් විතර when ගැන කිව්වා. හැබැයි මෙතෙන්දී ඒ විදිහට නෙමෙයි අපි භාවිතා කරන්න හදන්නේ. පරිස්සමට බලන්න. යම් කිසි සිද්ධියක් වෙනකොට ඒ වෙලාවෙම තවක් සිදුවීමක් වෙනවා නම් ඒ සිද්ධි දෙක අතරට අපිට when දාලා කියන්න පුළුවන්. බලමු මේ කියන දේ කොහොමද උදාහරණවල තියෙන්නේ කියලා. I helped my mother when I was at home. මම ගෙදර ඉන්නකොට අම්මට උදව් උපකාර කළා. I helped my mother when I was at home. He knocked on the door when I was
sleeping. knock කියලා කියන දොරට තට්ටු කරන්නේ අන්න එක තමයි knock කරනවා කියලා කියන්නේ. මම නිදාගෙන ඉන්නකොට තමයි එයා දොරට තට්ටු කළේ. He knocked on the door when I was sleeping. When it started to rain, we went inside. වැස්ස පටන් ගත්තාම අපි ගේ ඇතුළට ආවා. වැස්ස පටන් ගත්තාම තමයි අපි ආවේ. ඉතින් වැස්ස පටන් ගත්ත එකයි ගේ ඇතුළට ආපු සිද්ධි දෙක අපිට කියන්න පුළුවන් when භාවිතා කළා. මොකද එකක් වෙනකොට තමයි අපි අනික සිද්ධ කරන්නේ. When it started to rain, we went inside. Lesson number 94. පාඩම් අංක 94. while. ඇයි while භාවිතා කරන්නේ? while කියන්නේ ඉංග්‍රීසි වල ගොඩාක් භාවිතා වෙන වචනයක්. ඔයාට හොඳට තේරුම් ගන්න පුළුවන් මේ වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වුණොත් දැන් අපි බලමු. යම් කිසි දෙයක් වෙනකොට තවක් සිදුවීමක් වෙනවා. මේ වෙන අතරතුරේ වෙනවා කියලා කියන කලින් වගේ when වගේ වෙලාවට වෙනවා කියන එක නෙමෙයි. ඒ සිදුවීම වෙන අතරතුරේදී තව සිදුවීමක් වෙනවා කියලා කියන්න තමයි ඇත්තටම while භාවිතා කරන්නේ. බලමු උදාහරණ. While I was making lunch, the phone rang. මම ලන්ච් එක නැත්නම් දවල් කෑම හද ඉන්නකොට ෆෝන් එක රින් වුණා. While I was making lunch, the phone rang. I was playing while he was studying. එයා ඉගෙන ගන්නකොට මම සෙල්ලම් කර ප්ලේ කර තමයි හිටියේ. I was playing while he was studying. Number 95. පාඩම් අංක 95. used to. ඇයි used to භාවිතා කරන්නේ? බලමු උදාහරණත් එක්කම. හිතන්නකො සිද්ධියක් තියෙනවා නැත්නම් පුරුද්දක් කියලා හිතන්නකො. අතීතයේදී කරපු පුරුද්දක්. හැබැයි ඒක දැන් කරන්නේ නැත්නම් ඒ අතීත පුරුද්ද ගැන කතා කරන්න අපිට used to භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්ම. I used to smoke. මේක ගොඩක් ප්‍රසිද්ධ උදාහරණයක්. අතරම අන්තර්ජාලයේ හැම තැනකම වගේ මේ used to කතා කරනකොට මේක තමයි තියෙන්නේ. මම ඇතුළත් කළා නිසා මම දුම්පානය කළා ඉස්සර. හැබැයි I used to smoke දැන් දුම්පානය කරන්නේ නැහැ. ඉතින් ඒ ගැන කියන්න පුළුවන් මේ විදිහට. Did you used to live somewhere else? ඔයා වෙන කොහේ හරි ජීවත් වුණාද? Did you used to live somewhere else? I used to play tennis twice a week. මම සතියට දෙපාරක් ටෙනිස් ගැහුවා. දෙපාරක් ටෙනිස් ප්ලේ කළා. I used to play tennis twice a week. Lesson number 96. පාඩම් අංක 96. much, many. නැත්තම් many or much. මේ වචන දෙකයි භාවිතා කරන්නේ. දැන් බලමු. much, many දෙකම භාවිතා කරන්නේ ගොඩක් දේවල් ගැන කියන්න. පොඩි වෙනස්කම් තියෙනවා. many පාවිච්චි කරන්නේ ගණන් කරන්න පුළුවන් දේවල් සමග මූලික වශයෙන්ම. ඒ වගේම much භාවිතා කරන්නේ ගණන් කරන්න බැරි දේවල් සමග. බලමු උදාහරණ. How many people are there? මිනිස්සු කී දෙනෙක් එහෙ ඉන්නවද? How many people are there? You can have as many as you like. ඔයාට ඕන තරමක් කැමති තරමක් ඔයා තියාගන්න ඔයා ගන්න. You can have as many as you like. I have as many books as you. මට ඔයාට වගේම හුඟක් පොත් තියෙනවා. Did it hurt much? හුඟක් රිදෙනවද නැත්නම් හුඟක් රිදෙනවද? Did it hurt much? Is there much left? හුඟක් ඉතුරු වෙලා තියෙනවද? Is there much left? Lesson number 97. පාඩම් අංක 97. some, little, few. මේ වචන භාවිතා කළා කොහොමද ලස්සන වාක්‍ය හදන්නේ සහ තේරුම් මොනවද කියලා දැන් බලමු. අපිට මේ වචන තුනම භාවිතා කරන්න පුළුවන්. ටිකක්, චුට්ටක්, පොඩ්ඩක් කියලා කියන්න. මේවා ගැඹුරට ගියාම තේරුම් ටිකක් වෙනස් වෙනවා. හැබැයි මූලික වශයෙන් මේ පාඩම් ටික ඉගෙනගෙන යන්න අපි ගැඹුරින් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. බලමු උදාහරණ. I bought some cheese. මම cheese ටිකක් ගත්තා. I bought some cheese. Here's some water. මෙන්න වතුර ටිකක් තියනවා බොන්න. Here's some water. Save a little for me. මට චුට්ටක් ඉතුරු කරන්න. ඉතනවර කෑමක් කනකොට කියන්නේ මට චුට්ටක් තියාගන්න කියලා අන්න ඒ වගේ. Save a little for me. මට චුට්ටක් ඉතුරු කරගන්න. Give me just a little. මට චුට්ටක් විතර දෙන්න. Give me just a little. He had few friends. එයාට යාළුවෝ කිහිප දෙනෙක් තමයි හිටියේ. He had few friends. Few of them can swim. එයාලා කිහිප දෙනෙක්ට පීනන්න පුළුවන් පිහිනීමේ හැකියාව තියෙනවා. Few of them can swim. Lesson number 98. පාඩම් අංක 98. cousins.
මොකක්ද මේකෙන් කියන්නේ බලමු අපි ඉක්මනින්ම මේකේ තේරුම මොකක්ද කියලා. මං කසුන්ස් කියලා කිව්වනේ. ඒ කියන්නේ කසුන්ට අයිති කියන එක, කසුන්ගේ කියන එක. කිසියම් පුද්ගලයෙක්ට යම් කිසි දෙයක් අයිති කියලා කියන්න අපිට මේ විදිහට කියන්න පුළුවන්. කසුන්ස් අමල්ස් මේ විදිහට කියන්න පුළුවන්. බලමු උදාහරණ වාක්‍ය. This is කසුන්ස් house. මේක තමයි කසුන්ට අයිති කසුන්ගේ ගේ. I got my friend's pen. මම මගේ යාළුවගේ පෑන ගත්තා. friends pen කියලා කියන්නේ යාළුවගේ පෑන කියන එක. I'm washing my father's car. මං තාත්තගේ කාර් එක wash කරනවා, කාර් එක හොදනවා. I'm washing my father's car. lesson number 99. පාඩම් අංක 99. let. ඇයි let භාවිතා කරන්නේ? මොනවද තේරුම් සහ උදාහරණ? කාට හරි කිසියම් දෙයක් කරන්න ඉඩ දෙන්න කියලා, ඉඩ දෙනවා කියලා කියන්න අපිට let භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ. let me go first. අපි කියනවා පොලිමක ඉන්නකොට කියන්නේ මම මුලින් යන්නම් කියලා. මට මුලින්ම යන්න දෙන්න. let me go first. I let him in. මං එයාට ඇතුළට එන්න ඉඩ දුන්නා. I let him in. Don't let her go. එයාට යන්න දෙන්න එපා. Don't let her go. lesson 100. සියවෙනි සහ අවසාන පාඩම. that those. අපි බලමු මේවා භාවිතා කරන්නේ ඇයි කියලා. that භාවිතා කරන්නේ ඒක කියලා එකක් ගැන කියන්න. those භාවිතා කරන්නේ ඒවා කියලා ගොඩක් කියන්න. බලමු උදාහරණ. that bag looks heavy. ඒ බෑග් එක බරයි වගේ පේන්නේ. that bag looks heavy. those questions are difficult. ඒ ප්‍රශ්න නම් අමාරුයි. those questions are difficult. that is not mine. ඒක මගේ නෙමෙයි. that is not mine. hello friends, මෙතනින් මේ දිග වීඩියෝ එක අවසන් වෙනවා. ඉතින් අපි try කළා පාඩම් 100ක් දල වශයෙන් ඔයාලට අවබෝධයක් ලබා දෙන්න. මෙන්න මේ කාරණේ ඉතාමත් පැහැදිලි කරගන්න. මේ පාඩම් 100න් මම ඔයාලට පැහැදිලි කළේ මූලික අදහසක් විතරයි. මේ පාඩම් ටිකක් ගැඹුරට ඉගෙන ගන්න කැමති නම් ඔයා ඒ පාඩම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලට අනිවාර්යයෙන් මේ පාඩම් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මෙතනින් ඔයා වැරදි වැටහීමක් ගන්න එපා. මේ පාඩම මෙච්චරයිද තියෙන්නේ කියලා. එහෙම විස්තර කරලා කරන්න ගියා නම් මේ වීඩියෝ එක පැය 100ක් විතර දික් වෙන්න තිබ්බා. ඒක නිසා තමයි වීඩියෝ එක කෙටි කරගන්න ඕන නිසා සහ කෙනෙක්ට පාඩම් 100ම එකපාරක් බලන්න ලොකු අත්දැකීමක් ලබා දෙන්න ඕන නිසා තමයි මං එහෙම කළේ. ඔයාලගේ අයිඩියා එක නිසා පහලින් ලියාගෙන යන්න නම් අමතක කරන්න එපා. ඒක අපිට ඉතාමත් වැදගත්. ඔයාලගේ සතුට තමයි අපේ ජීවිතයේ වටිනාම දේ. නිසා තමයි මේ වගේ දිග වීඩියෝස් ඔයාලා වෙනුවෙන් කොච්චර වෙලාව ගියත් අපි නිර්මාණය කරන්න. ඒ නිසා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් next video එකෙන් ඉක්මනටම හමු වෙමු.